අඳුරෙන් එළියට රටගෙන යන 2024 අයවැය තිරසර ආර්ථිකයක් වෙනුවෙන් මගෙන් පටන් ගමු. අද අපිට ගන්න තියෙන මේ ෆයිනෑන්ස් බිල් එක යටතේ රීකන්සිඩර් කරන්න දාපු මේ ගැසට් එක දැන් අපි කවුරුත් දන්නවා මොකක් සම්බන්ධයෙන්ද මේ කතා කරන්න කියලා. අර වාහන ආනයනය සම්බන්ධයෙන් එදා මුදල් අමාත්‍යාංශය අපිට කිව්වා වාහන 119ක් තියෙනවා රිලීස් කරන්න. එතෙන්දී පැහැදිලි කිරීමක් කරාට ඒක හරියට පැහැදිලි වුණේ නැහැ. කවදද මේ වාහන 119 LC ඕපන් කරේ? කවදද මේවා ගොඩ බෑවේ? කවදද මේ වාහන ගේන්න බෑ කියන තහනම ගැසට් එකක් මගෙන් නීතියක් බවට රෙගුලාසියක් බවට පත් කරේ කියන කාරණා. දැන් ඕගොල්ලෝ අපිට ලයිස්තුවක් එවලා තියෙනවා. මොකද අපි කිව්වා අපිට විස්තර එවන්න කියලා කවදද LC ඕපන් කරේ, කවදද නැව්ගත කරේ, කවදද ලංකාවට වාහන ගොඩ බෑවේ කියලා. දැන් 119යි කියලා කිව්වට ඕගොල්ලෝ අපිට අද එවලා තියෙනවා ලිස්ට් එකක්. ඒකේ 263ක් තියෙනවා. එතන අපිට ඉස්සෙල්ලාම කියන්නේ 119 කොහොමද 263 වුනේ කියලා? සපත්තුමනි ඇත්තටම 113 119 තමයි අපිට අර මුල් ගැසට් එක අනුව අපිට ඉල්ලලා තිබිච්ච විස්තර අනුව ඊට පස්සේ අපි සම්පූර්ණ රේගු දෙපාර්තමේන්තුව ඇතුලේ තියෙන හැම ඩිවිෂන් එකකම තොරතුරු නැවත සමාලෝචනය කරා. ඊට පස්සේ අපිට අනිත් ඩිවිෂන්ස් වලත් එක්ක තමයි 263ක් ආවේ. පොඩ්ඩක් ඉන්න. දැන් ඔයගොල්ලෝ ඇවිල්ලා අපිට කිව්වේ වාහන 119ක් තියෙනවා රිලීස් කරන්න ඕනේ කියලා. අපි එදා එක පාස් කරා නම් ඔයගොල්ලෝ වාහන 263ම රිලීස් කරනවා. ඒක එහෙම වෙන එකක් නැහැ මේ සපත්තුමනේ. මොකද අපිට දීලා තියෙන රෙකෝඩ්ස් අනුව ඒවා රෙකෝඩ් වෙලා තියෙනවා. සතියකින් කොහොමද 119 263 උනේ? ඇත්තටම වෙලා තිබුණේ අර එක ඒක පොඩි අනවබෝධයක් මම හිතන්නේ සර්. මුලින්ම ඉල්ලලා තිබුණේ 21.76 කියන ගැසට් එකේ තොරතුරු තමයි සර් එතන දීලා තිබුණේ. සහ එතන රිලීස් කරපු වාහනවල තොරතුරු තිබුණේ නැහැ සර්. ඔතන ඔය 263 කියන එකේ ඊට පස්සේ අපිට අමාත්‍යාංශයෙන් කියපු විදිහට 3.19න් පස්සේ විමර්ශනය කරපු සියලුම වාහනවල විස්තර තමයි සර් 263 කියන්නේ. මේක මට පේන්නේ හරීම ජංජාලයක් කරලා තියෙනවා. කිසි කෙනෙක්ට තේරෙන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා. එක ගැසට් එකකින් තව ගැසට් එකක් ගැන කියනවා. ඒ ගැසට් එකෙන් තව එකක් කියනවා. ඊට පස්සේ රෙගුලාසි ගැන කතා කරනවා. ඊට වාහන 119 කියනවා. මෙහෙම දැන් අපිට පැහැදිලි දැන් මුලින්ම ආවේ 119 නේ ඉතිරිම පටන් ගමුකෝ. ඒතර 119න් පස්සේ දැන් 260 වෙන්න ඒ විස්තර ටික අපැහැදිලි නේද? නෑ දැන් මේගොල්ලෝ එකනේ කියන්නේ වෙන මේ දෙපාර්තමේන්තුවල වල තිබිච්ච ඒවාත් එකතු කරගෙන කියලා 263 හැදුනේ. සභාපතිතුමා කිව්ව විදිහට දැන් එදා අපි පාස් කරන 119 ඒතකොට මේ 260ම එතකොට එළියට ගිහිල්ලා නේද? දැන් බලනකොට 260ටත් වඩා තියනවද කියලා අපි දන්නේ. ඒ කියන්නේ දැන් අධ්‍යක්ෂකතුමා දැන් ඊට අමත දැන් තව තියෙන්න පුළුවන් නේ. නෑ දැන් ඇත්තටම සභාපතිතුමනි 260 අපි 119 නිවැරදි නොවන බව පිළිගන්නවා. ඒක වැරදීමක්. ඇත්තටම 263යි කියන එක නිවැරදි. මොකද සම්පූර්ණයෙන්ම අපි හැම ඒ කියන්නේ දැන් කස්ටම් එකේ වෙහිකල් බ්‍රාන්ච් එකේ D බ්‍රාන්ච් එකේ තියෙන නම්බර් එක තමයි ඔය 119 කියලා දීලා තිබෙන්නේ. ඒක කස්ටම්ස් DG ඔබතුමා වගකීමක් ඇතුවද මේ කතාව කියන්නේ? දැන් අපිට කිව්වනේ 119 කියලා. දැන් කියනවනේ 119 වැරදි 263ක් කියලා. ඒක සුකා වාහන 150ක් වැඩි වෙලාට. නෑ ඔබතුමා මෙතනට ඉදිරිපත් කරන්න කලින් ඔබතුමා චෙක් කරේ නැද්ද? ඔබතුමාගේ කාර්යාලයේ මේක හරි ගාන මොකක්ද? සෝයිස් අනිත් එක D බ්‍රාන්ච් එකේ තිබුණේ 111 119 නෙවෙයි. ඒ කොහොමද 119 මෙතනින් නෑ. මේ පළවෙනි එක අපි එදා කරුණු කීපයක් සාකච්ඡා කළා. මතන්නේ එක මේ වාහනයක් ගේනවාද කියන එක ගැන ඒකේ ආරම්භය හැටියට ගත්තේ LC එක ඕපන් කිරීම. ඊළඟට එකිනෙකට වෙනස් ගැසට් නිවේදන 3ක් නැත්නම් 4ක් තියෙනවා. දැන් අපිට හරියට කියන්න මිස්ටර් නෝනිස් ඔය කවර ගැසට් නිවේදන වලට අනුවද 119 එන්නේ, කවර ගැසට් නිවේදන වලට අනුවද 263 එන්නේ. මොකද එකක් ඕගොල්ලෝ අපිට කිව්වා මාර්තු මාසේ 19 වෙනිදා ගැසට් එකක් තියෙනවා. මැයි මාසේ 22 තව ගැසට් එකක් තියෙනවා.
ජූනි මාසෙත් තවත් ගැසට් එකක් තියෙනවා. මේ ගැසට් වලින් අපි දැන් එදා මේක කල් දැම්මේ මේ ගැසට් පිළිබඳ තිබිච්ච අපහැදලිතාවය නිසා. ඔබතුමාලගේ නීති අංශයත් එක්ක සාකච්ඡා කරලා කවර ගැසට් එකේ ඉඳන්ද මේ ඉලක්කම එන්නේ කියන එක හරියට නිශ්චිතව කියන්නේ නැත්නම් මේකේ ඔබතුමාලත් වැඩිකාරෝ වෙනවා මේ කොමිටියේ අපි මෝඩයෝ වෙනවා මේක හරියට ඔබතුමාලා ඉදිරිපත් කළේ නැත්තම්. ගරු සභාපතිතුමනි මම ඒකට පිළිතුරක් දෙන්නම්. මම අනිල් ජයකොඩි නියෝජ්‍ය රේවි අධ්‍යක්ෂ. මුලින්ම සභාපතිතුමනි මේක පටන් ගන්නේ 2020 මාර්තු 19 වෙනිදා මහ බැංකුව අධිපතිතුමා නිකුත් කරපු බැංකින් ඇක්ට් ඩිරෙක්ෂන් එකකින්. ඒක 2020 මාර්තු මාසේ 19 වෙනිදා තෝරාගත්තු වාහන කීපයක් සඳහා LC ඕපන් කිරීම තහනම් කරනවා. ඒ වාහන වෙන්නේ කාර්, ජීප්, හයිඑස් වර්ගයේ වෑන්, ඩබල් කැබ් සහ මෝටර් සයිකල්. දැන් මහ බැංකුව අධිපතිතුමාට එතුමාගේ බැංකු පනත අනුව ඕකට බලයක් තියනවද ඔක් කරන්න? ඒ ගැසට් නිවේදනය නිකුත් කරන්න? ගැසට් නිවේදනයක්ද? ගැසට් නිවේදනයක් නෙවෙයි සභාපතිතුමනි. රෙගුලාසිය. ඇක්ට් ඩිරෙක්ෂන්. ඒ කියන්නේ ඕගොල්ලෝ ඒක ගැසට් නිවේදනයක් වුණොත් තමයි ඒක නීතියක් වෙන්නේ. ඒ කියන්නේ නීතියේ ප්‍රකාරව තමයි ගැසට් නිවේදනයක් වෙන්නේ. ගැසට් නිවේදනයක් නැතුව ඒවන්නේ චක්‍රලේඛයක් එහෙම නැත්නම් සර්කියුලර් එකක්. ඒ කියන්නේ ඕගොල්ලෝ ඒක නතර වෙන එක විතරයි වෙන්නේ. ඒකට අනුකූලව ක්‍රියා නොකරන එක විතරයි වෙන්නේ. ඒතර මේ මාර්තු 19 කිව්වේ යම් වාහන ඇරෙන්න අනික් වාහන වලට LC අරින්න එපා කියලා. LC ඊට පස්සේ ඇරියාය කියන්නේ ඕගොල්ලෝ අභ්‍යන්තරයේ මේ දීපු චක්‍රලේඛනයට පටහැනිව ක්‍රියා කරලා තියෙන බව එහෙම LC අරලා තියෙනවා. දැන් අපිත් මෙතන ආපු එකඟතාවය තමයි LC ඇරීම තමයි වාහනයක් ගෙනීමේ උපත. හරි? එතකොට ප්‍රායෝගිකව අභ්‍යන්තර චක්‍රලේඛයට අනුකූලව මාර්තු 19 වෙනිදාට පසු LC අරලා තියෙනවා නම් ඒක චක්‍රලේඛයට පටහැටි. හරිනේ? ඔව්. හරි. දැන් යන්නකො ඉස්සරහට. ඊට පස්සේ මැයි මාසේ 22 වෙනිදා ගැසට්ටුවක් එනවා. මැයි මාසේ 22 වෙනිදා බලපෑවැත්වෙන පරිදි ට්‍රැක්ටර් හැර සියලුම වාහන ආනයනයේ තාවකාලිකව තහනම් කළා. TS කළා. කවුද ඒක? ආනයන අපනයන අධ්‍යක්ෂ ජෙනරාල්. එයාට එයාගේ පනත අනුවේ බලතේ දෙනවා. මුදල් අමාත්‍යවරයා තමයි ඒක ගැසට් එක නිකුත් කරලා තියෙන. මුදල් අමාත්‍යවරයාට ආනයන අපනයන පාලක පනතයත්තේ බලය තියෙනවා රෙගුලාසිය. අන්න ඒක නීතියක්. ඒ කියන්නේ දැන් ආනයන අපනයන පාලන ඒ පනතට අනුකූලව ගහපු එක. දැන් ඔය දෙක අතර LC කීයක් කරලා තියෙනවා? ඔව් නෑ 3.19යි 5.22යි අතර. LC ප්‍රමාණය. අයියෝ එදත් ඔය ටිකමනේ ඇහුවේ. LC ඕපන් කරපු ප්‍රමාණය නම් බැංකුවෙන් තමයි සර් ගන්න වෙන්නේ. නීත්‍යානුකූලව LC ඕපන් කරපු වාහන නිදහස් කරලා තියෙනවා සර්. නීත්‍යානුකූලව ඕපන් කරපු නෑ මහත්තයා ඒක නෙමෙයි අහන්නේ. ඒක නෙමෙයි අහන්නේ. ඔය කලින් සතියේත් සාකච්ඡා කරානේ. ඔබතුමාලා මේකේ ඔබතුමාලගේ අභ්‍යන්තර ප්‍රශ්නයක් හින්දානේ ඔය මොකද්ද දඩ මුදල් ගෙවන්න බෑ කස්ටම් එකට කියලා මිසස් සෙනවිරත්න කියපු නිසානේ මේක මේ අදට අපි ගත්තේ. දැන් අපි අහන්නේ මේ 3 වෙනි මාසේ 19 වෙනිදා දීපු චක්‍රලේඛය ප්‍රකාරව ඒ යම් වාහන ප්‍රමාණයකට ගේන්න දුන්නා යම් වාහන ප්‍රමාණයක් ගේන්න එපා කිව්වා. එහෙම ගේන්න එපා කියපු ඒ චක්‍රලේඛයේ ප්‍රකාරව මේ මැයි 22 මේ ගැසට් එක වෙනකන් ගෙනාපු වාහන ප්‍රමාණය මොකද්ද? බැංකුවෙන් අහන්න බෑ මොකද දැන් ඔක කවද්ද ගත්තේ දැන් සතියක් විතර ඇතිනේ. මේ එතකොට ඒක දැනගෙනනේ එන්න ඕනේ මේ සභාපතිතුමා නියෝගයක් දුන්නානේ. සර් මේ 13 මාර්තු 13ට පස්සේ LC ඕපන් කළා නෑ සර්. ඊට ඉස්සෙල්ලා ඕපන් කරපුවාට තමයි ගෙනන්න දීලා තියෙන්නේ. ඒ කියන්නේ හරි. අන්න එහෙම කියන්නකෝ. මාර්තු 19ට පෙර මිසක් පසු LC ඕපන් කළා නැත. නෑ සර්. එතකොට ඒව කොහොමද නීති විරෝධී වෙන්නේ? ඒව නීති විරෝධී නෑ සර්. ඒව නීති විරෝධී නෑ. හරි. එතකොට 19යි 22 අතර ඔය කියන චක්‍රලේඛයේ ප්‍රකාරව කිසිම වාහනයක LC ඕපන් වෙලා නැත. නෑ සර්. හරි වකීමෙන් කියන්නේ දැන් සභාපතිතුමාට පුළුවන් ඔබතුමා වරප්‍රසාද කොමිටියට ගෙනියන්න ඕනේ. බොරුවක් එහෙම කියලා දුන්නොත්. හරි. දැන් කියන්න 5.22 න් පස්සේ තත්ත්වේ 5.22 ට්‍රැක්ටර් හැර අනිත් සියලුම වාහනවල LC ඕපන් කිරීම තහනම් කරා LC ඇමෙන් කිරීම තහනම් කරා සහ ඒ සියලුම වාහන තාවකාලික තහනමකට ලක් කරා. හරි. ඊට පස්සේ ජූනි මාසෙත් තව එකක් ගැහුවද? ජූනි මාසෙත් එකක් ගැහුවා. ජූනි මාසෙක කවද්ද ගැහුවේ? 6.26 සර්. ගැසට් එකක් ගැහුවා නේ? ගැසට් එකක්. ඒකේ මොකද්ද කළේ? ඒකේ සර් ෆ්‍රීසර් ට්‍රක් කියන කාණ්ඩය නිදහස් කරා. මොකද ෆ්‍රීසර් නිදහස් කරා. හරි. ඒක හරිනේ. එතකොට සර් මැයි 20 තව ගැසට් ගහලා තියෙනවද මීට අනුව? ඔව් සර් ජූලි මාසෙත් ගහලා තියෙනවා. ජූලි මාසේ මොකද්ද ගහලා තියෙන්නේ? ජූලි මාසෙත් සර්
යම්කිසි වාහන ප්‍රමාණයක් ආයි නිදහස් කරලා තියෙනවා. යම්කිසි වාහන නෙමෙයි මහත්තයා අහන්නේ මොන වාහනද කියලා අහන්නේ. යම්කිසි වාහන කියලා මේ අපි පොක පේන දකින්නේ හරියට කියන්න මොන වාහනද කියලා. සර් ඒකේ දුන්නේ සර් පේමන්ට් ටර්ම් එක දවස් 365ක් දීලා තියෙනවා. අන්න ඒ දවස් ඒ කියන්නේ ඒක මුදල් මේ ගැටලුවන්නේ. මුදල්. ඒක වාහන කාණ්ඩ වලට මොකුත් හානියක් වෙලා නැහනේ. නෑ සර්. හරි. දැන් නෑ ඒක නේ වාහන කැටගරි කියන්නේ මේ 119 සභාපතිතුමා ප්‍රකාශ කළ පරිදි මේ 119 5යි 22යි 6යි 26යි අතර LC අරපු ඒවද එහෙම නැ 263 කවදා LC අරපු ඒවද මේ ගැසට් 4 ඔච්චරනේ තියෙන්නේ ගැසට් ඔය 4 ඇතුළත මේක වැටෙන හැටි පොඩ්ඩක් මේ අපේ සභාවට පැහැදිලි කරලා දෙන්න සභාපතිතුමා ඇහුවේ ඕක නේද මම පොඩ්ඩක් අපි කාලනාස්ති කරනවා දැන් මම ඊට කලින් අහන්න ඕනේ මෙතන මේ වැරදීමක්ද මේ LC number and LD date කියලා තියෙන LC date ද ඔව් සර් LC date සර් LC date දැන් මෙතන දීලා තියෙන ලයිස්තුවේ LC date තියෙන්නේ අප්‍රේල් 6 වෙනිදා ඉඳලා මැයි සමා වෙන්න මැයි ජූනි ජූලි 25 වෙනකම් සර් ෆ්‍රීසර් ට්‍රක් වලට ඕපන් කරන්න දුන්නානේ සර් ජූලි 26 වෙනකම් ඒකයි සර්. මේකේ තියෙන ෆ්‍රීසර් ට්‍රක් කියන්නේ බොංගෝ ට්‍රක් මැස්ඩා බොංගෝ කියන ෆ්‍රීසර්ද? ඉසුසු එල්ෆ් කියන ෆ්‍රීසර් ට්‍රක් එකක්ද? ෆ්‍රීසර් ට්‍රක් එකක් වෙනවා. යටියක් තියෙන එල්ෆ් කියන ට්‍රක් එල්ෆ් කියන ෆ්‍රීසර් ට්‍රක් එකක්ද? ඉසුසු ෆ්‍රීසර් ට්‍රක්ස් උත් තියෙනවා සර්. දෙකම තියෙනවා සර්. ඔව් නෝමල් එකක් තියෙනවා මේකක් තියෙනවා. දැන් මේවා වෙන්න ඕනේ ෆ්‍රීසර් විතරයිනේ. ෆ්‍රීසර් විතරයි සර්. මේක ෆ්‍රීසර් නෙමෙයි නේ මම. මේ ෆ්‍රීසර් ට්‍රක් කියලා වෙනම තියෙනවා. සර් බැංකුවකට LC එකක් ඕපන් කරන්න බෑ එදාට පස්සේ සර්. සභාපතිතුමා දැන් මේ ඒවරි වෑන් කියන ෆ්‍රීසර් ට්‍රක් එකක්ද? නෑ සර්. එන මේ තියෙන්නේ. ඒව මේ ඔක්කොම මේ 24 වෙනිදා ජූලි මාසෙනේ ඕපන් කරලා තියෙන LC. කොයිද කියන්නේ? දැන් උදාහරණයක් ගත්තාම දැන් බලන්න අප්‍රේල් මාසේ Nissan van Daihatsu truck Nissan Clipper ඔව් සර් මැයි 22ට ඉස්සෙල්ලානේ සර්. මැයි 22ට ඒ කියන්නේ මැයි 22යි අරකයි අතරේ. දැන් බලන්න මම මේ උත්තර දෙන්න කලින් මම මේක අහන්නම් මේ 21යි 71යි ඇලයිලක් 5 කියන ගැසට් එකෙන් කියනවා මේ ඊට කලින් ගහපු ගැසට් එක. ඒ කියන්නේ සමා වෙන්න මට වැරදුනා. මැයි මාසේ 22 වෙනිදා ගැසට් එක ගහනවානේ. හරිනේ. මැයි මාසේ 22 වෙනිදා ගැසට් එකෙන් ගහලා මොකද්ද ඕගොල්ලෝ කරන්නේ? අප්‍රේල් මාසේ 16 වෙනිදා ගහපු ගැසට් එකේ ආවත්කාලීන කරනවා. ඒක හරියද? සර් ගැසට් ගහන්නේ අපි නෙවෙයි සර් අපි නීතිය ක්‍රියාත්මක කරනවා. ඒ ගැසට් ගහන අය කතා කරන්නේ. ඔයා කතා කරන්න එපා නේද ගැසට් ගහපු කෙනා කතා කරන්න. ගාවුද ගැසට් එක ගහුවේ. මේකසේ මුලින්ම ශ්‍රී ලංකා මහ බැංකුවෙන් බැංකු වලට මේ ඩිරෙක්ෂන් එකක් ඉෂුව කරලා තියෙනවා. 3/19න් පස්සේ LC ඕපන් කරන්න එපා කියලා ඔය කියපු අර වාහන එක කැටගරි එකකට අනිත් කැටගරි එකට LC ඕපන් කරන එක නිදහසේ ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේදී 5/22 ආනයන අපනයන පාලන පන්තියත්තේ තමයි ආනයනේ සීමා කරන්න පුළුවන් වෙන්නේ. අරක බැංක් ඩිරෙක්ටිව් එකෙන් LC විතරයි වෙන්නේ. ඒ නිසා ආනයන අපනයන පාලන පනතයත්තේ 5/22 ගැසට් පත්‍රයක් ඉෂුව කරලා තියෙනවා. සියලුම වාහන LC ඕපන් කිරීමත් BL කිරීමත් කස්ටම් එකෙන් ක්ලියර් කිරීමත් සියලුම දේවල් ප්‍රොසීඩ් කියන වචනේ යටතේ තමයි ගහලා තියෙන්නේ. සියලුම දේවල් ඒ කියන්නේ එකම වර ලංකාවට වාහන නිදහස් වීම කස්ටම් එකෙන් සම්පූර්ණයෙන්ම නවත්තලා තියෙනවා. එතකොට LC ඕපන් වෙන්නෙත් නැහැ. BL කරපුවා නිදහස් ඒ කියන්නේ පටවපුවා නිදහස් වෙන්නෙත් නැහැ. කස්ටම් එකෙන් ක්ලියර් වෙන්නෙත් නැහැ. 5/22 සියලුම දේවල් නවත්තලා තියෙනවා. ඊට පස්සේ වරින් වර ඔය කියන මේ ඇග්‍රිකල්චර් අවශ්‍යතාවයේ මත මේ ඔයගේ අවශ්‍යතාවයන් මත ඔය ට්‍රැක්ටර් කියන ඒවා ෆ්‍රීසර් ට්‍රක් කියන ඒවා වරින් වර නිදහස් කිරීම කරලා තියෙනවා. කොහොමද අවසානයේ ජූලි 10 වෙනිදා තමයි අවසාන ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් ඉෂුව කරලා තියෙනවා. ඒ කියන්නේ අර ගැසට්ස් වලට අනුව ඒකෙදි කියලා තියෙනවා අර මුලින් බැංකුවෙන් මේ නවත්තපු නැති ඒවයි නවත්තපුවයි 5/22න් නැවතුණයි ඔක්කොම දින 360ක ක්‍රෙඩිට් පීරියඩ් එකක් දෙනවා නම් ඒගොල්ලන්ට ඒ දින 360 ක්‍රෙඩිට් පීරියඩ් එකක් ගන්න පුළුවන් අයගේව විතරක්
ජුනි 26 වෙනිදා වෙනකන් BL කරලා තියෙන ඒවා නිදහස් කරන්න කියලා තමයි අවසාන ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක ඉෂු වෙලා තියෙන්නේ. ඔය ඒ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන්ස් ඉෂු කරලා තියෙන මේ ගැසට් එකට ප්‍රකාරව. ඔව් ගැසට් එක ප්‍රකාර. හරි. එතකොට 360ක ක්‍රෙඩිට් ලිමිට් එකක් ගන්න බැරි නම් ඒ කට්ටියට වාහන නිදහස් කර ගන්න බෑ. පුළුවන් කට්ටියගේ වාහන එදා නිදහස් කරා. එතකොට දැන් මේ මැයි 20 වෙනිදා 22 වෙනිදා ගැසට් එකෙන් කියන්නේ අර අප්‍රේල් මාසේ ගැසට් එකෙන් මේ වාහන ගේම තහනම් කරලා තිබ්බා ජූලි 15 වෙනිදා වෙනකම්. හරිනේ? බලන්නකෝ අප්‍රේල් මාසේ 16 වෙනිදා ගැසට් එක. දැන් මැයි මාසේ 22 වෙනිදා ගැසට් එකෙන් කියන්නේ අප්‍රේල් මාසේ 16 වෙනිදා ගහපු ගැසට් එක යාවත්කාලීන කරනවා. හරිනේ? ඒකයි මේ කියන්නේ. එතකොට යාවත්කාලීන කරලා ඒ ගැසට් එකේ තිබිච්ච දින මැයි 21 වෙනිදා වෙනකම් බලපවත්වනවා කියන එක තමයි කියන්නේ. එහෙමනම් කලින් එකේ මොකද්ද තිබුණේ? කලින් එකේ තිබුණේ මේ තහනම් කිරීම ජූලි 15 වෙනිදා වෙනකම්. අප්‍රේල් 16 ඉඳලා ජූලි 15 වෙනිදාකම් තහනම් කරලා තිබුණා. අප්‍රේල් මාසේ ගැසට් එකෙන්. ඊට පස්සේ මැයි මාසේ ගැසට් එකෙන් ඒ ජූලි 15 වෙනිදා වෙන යාවත්කාලීන කරලා මැයි 21 වෙනකම් අඩු කරා. එතකොට ඒ නිසා තමයි 22 වෙනිදායින් පස්සේ මේවා LC ඕපන් කරන්න බැරි. හරි. එතකොට ඒ 22 වෙනිදාට කලින් LC ඕපන් කරලා තියෙනවා නම් නීති අනුකූලව ගැටලුවක් නැහැ. හරිනේ? හැබැයි 22 වෙනිදායින් පස්සේ ජූලි මාසේ වෙනකන් ගැසට් දෙකක් ගැහුවා යම් වාහන ඒකෙන් අයින් කළා. ඒතර ඒ වයිත් ගැටලුවක් නැහැ. හරිනේ? එතකොට අපි ඔක්කොම එක පිටේනේ ඉන්නේ. එහෙමනම් මේ ලයිස්ට්ුවේ තියෙන වාහන ප්‍රමාණය 200 ගාන ගරු මන්ත්‍රීතුමාලා මේ කියන විදිහට නීති අනුකූල වෙන්නේ නැති වෙන්නේ නැහැ. නීති අනුකූල වෙන්නේ නැති වෙන්නේ නැහැ. ඔය කියන කතාවට ප්‍රකාරව. ගරු සභාපතිතුමනි මේ ජූලි මාසේ 10 වෙනිදා ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුවෙන් ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් නිකුත් වෙලා තියෙනවා මැයි 22 ගැසට් එකට අනුව. ඒකෙන් රේගුවට කියලා තියෙන්නේ ජුනි 26ට හෝ ඊට පෙර නැවකට පටවපු වාහන සහ මැයි 22ට ඉස්සෙල්ලා LC ඕපන් කරපු වාහන නිදහස් කරන්න කියලා විතරයි. නෑ මෙහෙමනේ දැන් රෙගුලාසියක් සහ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් අතර වෙනසක් තියෙනවනේ. එතකොට ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් තියෙන්න පුළුවන් ගැසට් එකකට අනුව. ඊට මේ ගැසට් එකේ මැයි 22 කියලා තියෙනවා නම් ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් කොහොමද දෙන්නේ? ඒක ජූලි 26ට දික් කරලා. නෑ ජූලි 26ට නෙවෙයි නේද? නෑ දැන් මෙයා කිව්වේ ජූලි 26 කියලා කිව්වේ. ජූලි 10 සර් ජූලි 10 ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් ඉෂු කරලා තියෙනවා සර් ජූනි 26 හෝ ඊට ඉස්සෙල්ලා පටවපුවා රිලීස් කරන්න කියලා. ඒ කියන්නේ මේ ඔබතුමාලට ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක තියෙන්නේ ජුනි 26ට පෙර නැවට පටවපුවා. ඔව් සර්. ඒ වගේම මැයි 22ට පෙර LC එක. ඔව් සර්. කන්ඩිෂන් දෙකක් තියෙනවා. ඒව ඔයගොල්ලෝ රිලීස් කරා. ඊට ඉස්සෙල්ලා රිලීස් කරා සර් මේ නැවදිලා. හරියට කියන්නේ මේ මැයි 22ට පෙර LC ඇර හා ජුනි 26 හෝ පටවන ලද ජුනි 26 හෝ ඊට පෙර නැවට පටවන ලද හා කියලා දෙකක් තියෙනවා මහත්තයා. හරිද? හෝ හා කියන්නේ දෙකක්. මේ LC අරින්න ඕන 22ට පෙර. මැයි 22ට පෙර. ඒ එකම ෆුල්ෆිල් වෙන්න ඕනේ 26ට පෙර නැවට පටවන්න. ඔව් සර්. ඒ දෙක එකට යන්නේ. හෝ හා දෙකක් නෑ. ඒක ඒක හා විතරයි. හා වෙන්න ඕනේ. හරි? හා. ඒ දෙක එකට යන්නේ. හරි? ඒතර අන්න ඒවා ඕගොල්ලෝ නිදහස් කළා. ඔව් සර්. එසේ නොනේමද මේ රඳවාගෙන තියෙන්නේ? ඔව් සර්. අන්න එහෙම කියන්නකෝ. හරි. I think it is clear. I think it is clear. එතකොට පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නෙට පිළිතුර ලැබුණාද? මාර්තු 13 වෙනිදා ඉඳලා ජූනි 22 වෙනකන් මේ අහපු ප්‍රශ්නෙට පිළිතුර දුන්නාද? ඒවා නිදහස් කළානේ එතකොට. ඒවා නිදහස් කළා. ඒක ගැටලුවක් නැහැ. ඔව් ඒවා නිදහස් කළා. හරි. මේක මෙච්චර මේ දුරදිග යන්න තිබුණ කාරණාවක් නෙමෙයි. මේක හරියට කලින් පැහැදිලි කරා නම්
අනිත් එක මේවා සාමාන්‍යයෙන් ගැසට් එකක් ගහනකොට මේක මෙච්චරම කොම්ප්ලිකේට් කරන්න ඕනේද? මේක if when a law is simple, it is easy to abide by the law. When a law is complex, there are so many loopholes that people can use to wiggle through the law. And lawyers can earn a lot of money. Right. Okay. This matter ends there. Thank you for your cooperation. නෑ දැන් අහන්න අර මොකද්ද මේගොල්ලන්ගේ ප්‍රතිපත්තිය? ඔව් ඒක මේ ප්‍රශ්න. ප්‍රතිපත්ති මේ ගැසට් එකේ ප්‍රශ්නේ හරි. ගැසට් එකේ ප්‍රශ්නේ මෙතනින් එහාට අපිට මේ අවස්ථාවක් නැහැ තව පොඩි ප්‍රශ්නයක් අහන්නද? ඔව් අහන්න. සියලුම වාහන එදා අපේ මේ රගවන් ඇමතුමා කව මේ වාහන 600 ගාණක් තියෙනවා කියලා ඒක ඇත්තද? ඒක රඳවා තබාගෙන තියෙන රේගුව විසින් වරායේ රඳවා තබාගෙන තියෙන විවිධ ප්‍රශ්න මත රඳවාගෙන මේ 263 විතර නෙවෙයි. තව වාහන කොච්චර තියෙනවද? සීස් කරපු වාහන මොනවාරි විකුණන්න තියෙන ඒවා තියෙනවා ඇත්තටම. මොකද මේට ඉස්සෙල්ලා මේ පර්ටිකියුලර් ගැසට් එකට විතරයිනේ අපි නෑ මේ පර්ටිකියුලර් ගැසට් එක ගැන නේ මිස්ටර් නොනිස් ඊට අමතරව නෑ මේකත් එසේ නොවන මේ 263 මේ අර මිහිඳු ආඳුරන්ගේ අඹ ප්‍රශ්නේ වගේ තමයි මේව 80 නොවන තවත් වාහන තිබේද? තියෙනවා. ආනේ ගාන කීයද? ඒ ගාන සම්පූර්ණ ගාන අපි දෙන්නම්. මොකද තාමත් ඒකේ සමහර රෙකෝඩ්ස් අර ඉස්සෙල්ලා මම හිතන කෝප එකේදීත් අපි කතා කරා සමහර ඒවල ෆයිල් තියෙනවා. ෆයිල් නැහැ වාහන තියෙනවා. ඉතින් එහෙනම් මේ දවස්වල අපි මේ සම්පූර්ණ ස්ටඩි කරගෙන යනවා කොච්චරක් තියෙනවද කියලා. මොකද ඩේටා තිබුණේ නැහැ සර්. දැන් තමයි අපි හැම ඩිවිෂන් එකකම තියෙන තොරතුරු එකතු කරගෙන කරුණාකරලා මේ සභාපතිතුමාට මේ සභාවට වාර්තාවක් දෙන්න මේ සභාපතිතුමා මොනවද මේ වාහන මොකද මේ පොඩි වැදගත් කාරණා දැන් ඔබතුමා අවසර මත දැන් කස්ටම් එකේ අධ්‍යක්ෂ ජෙනරාල්තුමා මං හිතන්නේ කිව්වද මෙතන ඩේටා නැහැ කියලා. ඒතර දැන් මේ වෙලාවේ දැන් අපි බොහොම සරල ප්‍රශ්නයක් ඇහුවේ. ඒ කියන්නේ ඔබතුමාලා අපහසුතාවටපත් කරලා නෙමෙයි. දැන් රියල් ටයිම් අපි දැනගන්න එපා ඇත්තටම කස්ටම් එක වගේ දැනක දැනට කොච්චර වාහන ඒ කැට කාණ්ඩවල තව වාහනවල ධාරිත එන්ජින් ධාරිතාව අනුව මොන වගේ වාහන නීති විරෝධීව මේ රටට ගෙනල්ලා තියෙන ප්‍රමාණය ගැන. මොකද ඒක ගැන එක එක දැන් මොකද අපි දන්නේ නැහැ මොකද විවිධ පත්තරවල විවිධ ගොසිප් වල එක එක කතා යනවා මෙහෙම එක එක ජාවාරම් වෙනවා කියලා. ඒක නිසා දැන් අපිට ඒක සාමාන්‍ය වාහනයක් වගේ එකක් 17 එකක් වගේ එකක් නෙවෙයි නිසා මම නිකන් දැනගන්න කැමති එහෙම දැනට ඉන්වෙස්ටිගේෂන් එකක් කරලා තොරතුරු හොයනවා කියන එක කස්ටම් එකේ එච්චර සාධාරණ Oracle database එකක් තියෙන්නේ. නෑ ඒක තමයි මම මේ ඔබතුමා අපහසුතාවටපත් කරන කියනෝ නෙමෙයි. මම අහන්නේ දැන් මේ මොහොත වෙන විට ඒ එක 1000 කාණ්ඩවල වාහන කොච්චර ගෙනලා තියෙනවද? දල වශයෙන් කොච්චර වටිනාකමක් තියෙන බිලියන කීයක් විතර වටිනාකමක් තියෙන වාහන තියෙනවද කියලා. මේ හුඟක් වාහන තියෙන්නේ අර ඔය මේ 2020ට ඉස්සෙල්ලා ගෙනල්ලා තියෙන වාහනවල ඒවා තමයි ගොඩක් තියෙන්නේ. අනේ ඒක තමයි අපි අහන්නේ. ඒ සේරම ඒක තමයි ඒ දැනට මට මේ වෙලාවේ දෙන්න බෑ. මම ඒක වார்த்தාවක් විදිහට සියලුම වාහනවල සම්පූර්ණ වார்த்தාවක් මම ඉදිරිපත් කරනවා. මේ මම තව මේක අපි මේක මේ ප්‍රූව් කරන්න සමාවෙන කරු කවන්න. ඒක කන්ඩිෂන් එකක් මත ඒ තමයි දැන් මෙතන මම මේක බලනකොට මේකේ තියෙන්නේ මේ ෆ්‍රීසර් ට්‍රක් කියන එක ෆ්‍රීසර් ට්‍රක් කියලා සමහර ඒවායි තියෙනවා සමහර ඒවායි ෆ්‍රීසර් ට්‍රක් කියලා නැහැ. ඔබතුමා බාර ගන්න ඕනේ ඒ වගකීම මෙව්වා මේ රිලීස් කරන ඒවා ඇත්ත වශයෙන්ම ෆ්‍රීසර් ට්‍රක් තමයි කියලා. මොකද කලින් මං අහගෙනයි ෆ්‍රීසර් ට්‍රක් කියලා බොරුවට ෆ්‍රීසර් එකක් හයි කරලා ගෙනල්ලා ගැලුවායින් පස්සේ ෆ්‍රීසර් එකක් ඒක ෆ්‍රීසර් එක නෑ වෙනම. ෆ්‍රීසර් එක වෙනම විකුණනවා ට්‍රක් එක වෙනම විකුණනවා. ඉතින් ෆ්‍රීසර් ට්‍රක් කියන ඒවා ඕගොල්ලෝන්ගේ මොකක් හරි නිර්ණායකයක් ඇතිනේ මේවා තමයි ෆ්‍රීසර් ට්‍රක් කියලා. ඒතකොට මේ රිලීස් කරන්න හදන්නේ බොරුවට ෆ්‍රීසර් එකක් හයි කරගෙන ආපු ට්‍රක් නෙවෙයි කියන අන්ඩර්ටේකින් එක ඔබ දෙනවද? අනිවාර්යෙන් බලලා දෙන්න පුළුවන් සර්. අනිවාර්යෙන්. ඒ කියන්නේ 263න් ඔය රිලීස් කරපු අය මේ සභාපතිතුමා කියන්නේ ඔයා ගිහලා ඒක පර්සනලි ඉන්ස්පෙක්ට් කළා මේ ඉන්බිල්ට් ෆ්‍රීසර් ට්‍රක්ද නැත්නම් මේවා අර කෑල්ල ගලවලා මෙහාට විකුණන්න පුළුවන්ද කියලා එහෙමද කියලා බලන්න. ඔව් අර නුවර පාරේ යනකොට තියෙනවානේ ෆ්‍රීසර් ටික ගලවලා විකුණන වෙනම කෑගල්ල හරිය තියෙන දිගටම මොළකොට නේද? ගරු සභාපතිතුමනි මේ අපි බලන්නේ රේගුවෙන් නිදහස් වෙනකොට ඒවා සියලු දේවල් පරීක්ෂා කරලා බලනවා ගරු සභාපතිතුමනි. මේ ගොඩාක් අවස්ථාවල වෙන්නේ ඒගොල්ලෝ නිදහස් කරලා එළියට ගෙනිච්චට පස්සේ ඒකේ කෑලි ගලවලා ඉවත් කරනවා. ඊට පස්සේ සාමාන්‍ය ලොරියක් බවට ආහාරවල ඒක විකුණනවා. ඒකනේ මාත්‍යා ඕගොල්ලෝ RME එකයි ඒවා සම්බන්ධ තියෙන එපා. ඕගොල්ලන්ට අරස් කරන්න පුළුවන් නේ ඕන වාහනයක්.
ඔය පනතෙන් බරදල් තියෙනවනේ. ටැසියාන්ට එවැනි ආකාරයේ වෙනස් කරලා භාවිතේ වෙනස් කරලා තියෙනවා නම් ඒකට අදාළ බදු ගෙවලා නැත්තම් ඕලන්ට ඕන වාහනයක් අරස් කරන්න බලය ඕගොල්ලෝ පනතෙන් තියෙනවනේ. දැනට හැබැයි ඕලන්ට කියන්න බෑ මේ වරායෙන් එළියට ගියාට හැටි අපේ වගකීමක් නැහැ කියලා. දැන් ඒ වරාය රිලීස් කළේ RMB එකට යවනවාද මේ ෆ්‍රීසර් ට්‍රක්ස් කැටගරි එක ඔක්කොම? ඔව් සර්. වෙලා තියෙන RMB එක සෙට් වෙලානේ කරන්නේ. අපි RMB එකට ඒ සියලු දේවල් දැනුම් දෙනවා සර්. RMB එකේ නෑ එහෙම නෙමෙයි. දැන් ඔබතුමාලට යම්කිසි පැමිණිල්ලක් ආවොත් කස්ටම් එකට අර පාරායිනේ ගොඩ ගහලා තියෙනවනේ. මේ සභාපතිතුමා කියලා තියෙන ඔය කෑ ගල්ලා තියා දිගටම ගොඩ ගහලා තියෙන වරකපොළ පැත්තේ. ඒ මෙන්න මේවා මේ කෑලි වලට වෙන් කරලා ගන්නවා ප්‍රීසර් මොඩේ දාලා තමයි ගෙනාවේ. දැන් ට්‍රක් එක වෙනමයි ප්‍රීසර් එක වෙනමයි විකුණනවා කියන ඒවා ගිහිල්ලා පරීක්ෂා කරලා බලලා අත්අඩංගුවට ගැනීමේ බලය ඕගලන්ට තියෙනවනේ. නැද්ද? තියෙනවා සර්. ඒකනේ පනතෙන් ඒක දීලා තියෙනවා. ඇයි ඒවා කරන්නේ නැත්තේ යන්නේ? ඒකනේ ප්‍රශ්නේ. ඒ රිලීස් මේවා මේ හොරෙන් හංගලා මේ අතයට තියාගෙන වරනකොට අර පාරයිනේ නේද? අර නුවර පාරයිනේ යනකොට දාලා තියෙන්නේ. ඔව් වරකපොළ පැත්තට. පෑලිය කොට වරකපොළ දිගටම තියෙන්නේ. දාලා. ඔය වාහන අමතර. ඒ රිලීස් කරපු වාහන RMB එකත් එක්ක ඩබල් චෙක් කරලා බලනවා. එහෙම ක්‍රම සිස්ටම් එකක් නැහැ සර්. ගරු සභාපතිතුමනි අපිට මේ අපි රිලීස් කරන අවස්ථාවේදී තිබ්බොත් තමයි අපිට නීත්‍යානුකූල වෙන්නේ. එහෙම ගෙලියට ගෙනිච්චට පස්සේ ගැලුවට පස්සේ අපිට රේගු ආඥා ප්‍රණතෙන් මේ සභාපතිතුමා පොඩි ප්‍රශ්නයක්. රේගුවෙන් පස්සේ මොකද ඒකට වගකීමක් නැහැ. සර් ඩියුටි ගෙවලා තියෙන්නේ නියම ගේන වෙලාවෙ සර්. ඒක ප්‍රශ්නේ මේක අන්න එකයි ගැටලුව. රේගු ආඥා පනත උල්ලංඝනය කිරීමක්. දැන් වාහනේ පර්පස් කියලා එකක් ගහලානේ තියෙන්නේ. ඕගොල්ලෝ කස් දෙක එකේ ඔක්කොගෙම. හරිද? ඒතකොට මේ පර්පස් එක වෙනස් එකක් විදිහට පාවිච්චි කරනවා නම් ඒකට ඕගොල්ලන්ගේ කස්ටම් එකේ හානියක් නේ. වංචාවනේ. ඒක ඕගොල්ලන්ට බෑ කියන්නේ. සභාපතිතුමා තප්පරසම දැන් මේ අධ්‍යක්ෂණාලතුමා ඔබතුමාලා දැන් ෆ්‍රීසර්ස් කියලානේ රිලීස් කරන්නේ. එතකොට ඔබතුමාලා ෆ්‍රීසර්ස් කියලා රෙජිස්ටර් කරාම ඒක ලියාපදිංචි වෙන්න ඕනෙත් RMB එකේ ඒ විදිහටනේ. එතකොට එහෙම ෆ්‍රීසර්ස් කියලා රිලීස් කරලා RMB එකේ ඒක ලොරි එකක් හැටියට ට්‍රක් එකක් හැටියට රෙජිස්ටර් වුණා නම් ඔබ දැන් ඔබතුමාලගේ RMB එකත් එක්ක දැන් අලුත් සිස්ටම් එක හැටියට ඉන්ටර්ලින්ක් කරලා තියෙනවනේ ඒක අහුවෙන්නේ නැද්ද? එහෙම රෙකන්සිලේෂන් එකක් වෙන්නේ නැහැ මේ වෙන්නේ නැහැ. හරි අපි සභාපතිතුමා දැන් මේ අපිට බැරිද මේගොල්ලන්ටම කියලා RMB එකෙන් අහගන්න කියලා. ඒ ඩිරෙක්ටිව් එක දැන් දෙනවා. මේ yes මේගොල්ලන්ට කියන්න මේ අවපු රිලිස්ට් එකෙන් කීයක් මේ විතර රිලිස්ට් වෙලා තියලා ගෙන්නන්න කියලා. ඒතර අපිට අහුවෙන්නේ. අපි ඩිරෙක්ටිව් එකක් දෙනවා. මේ රිලීස් කරපු ඔක්කොම වාහන රිලීස් කරේ මොන කැටගරි එකක යටතේද? එව්වා රෙජිස්ටර් කරලා තියෙන්නේ මොන කැටගරි එකක යටතේද? ඒවයි ඩිස්ක්‍රිපන්සි එකක් තියෙනවා නම් එකින් එක අපිට එක්සල් ෂීට් එකක් අවශ්‍යයි. හරි එතකොට මේ රිලීස් කරන වාහන රෙජිස්ටර් විය යුත්තේ ඒ කැටගරි එකේ යටතේ. එතකොට ඩිරෙක්ටිව්ස් දෙකක් තියෙනවා. මීට කලින් රිලීස් කරපු ඒවා RMB එකේ රෙජිස්ටර් වෙලා තියෙන්නේ කොහොමද? සහ මේ රිලීස් කරන ඒවා ඇත්ත වශයෙන්ම මේ හොරට ෆ්‍රීසර් හයි කරලා ගෙන ආපුවා නෙමෙයි. මේ ඇත්ත වශයෙන්ම ෆ්‍රීසර් ට්‍රක් කියන එක පිළිබඳව අන්ඩර්ටේකින් එකක් දෙන්න ඕන. හරි ඊට පස්සේ ඒක දැන් මේක රිලීස් කරායින් පස්සේ රෙජිස්ටර් කරන්න වෙනවනේ. ඒ ෆ්‍රී මාස කීයක් යනවද කැටගරි එකක් යටතේ රෙජිස්ටර් වෙන්නේ මොකක් කරේ ඒ කියන්නේ අර අංක තියෙනනේ මේ මොනවාද ඒ ෆ්‍රීසර් ට්‍රක් කියලා වෙනම රෙජිස්ට්‍රේෂන් මේ කැටගරි එකක් තියෙනවද? ලොරි වල RMB එහෙම දන්නේ නැහැ නේ. RMB එකෙන් කරන්නේ. ඒක ඒගොල්ලෝ බලාගත්තා නේද අපිට? ආ බලන්න රිපෝට් එකේ ලයින් එකට යන්නේ. ඕ නෑ ඒක එහෙම වෙන්න ඕනේ. නෑ අර LW මේ ඇම්බියුලන්ස් වගේ ඒ වගේ නෑ මෙතන මේකනේ අපිට මේක ඇලිගේෂන් එක තමයි ෆ්‍රීසර් ට්‍රක් කියලා ගේන්න ඕගොල්ලෝ ඉඩ දුන්නාම පොඩි ෆ්‍රීසර් එකක් ඕකේ මේ කියුබික් 3ක විතර ෆ්‍රීසර් එකක් හයි කරලා ගේනවා. ඊට පස්සේ ඒක ෆ්‍රීසර් ට්‍රක් කියනවා. හැබැයි ෆ්‍රීසර් ට්‍රක් එකක් නෙමෙයි. ඒක කරන්නේ කොලේ වහලා ෆ්‍රීසර් ට්‍රක් එකක් හැටියට පාස් කර ගන්නවා. දැන් මොකද මම ඇහුවා ඉසුසු එල්ෆ් කියන්නේ ෆ්‍රීසර් ට්‍රක් එකක්ද කියලා. ඔබ කිව්වා ඔව් කියලා. දැන් මේ ගරු සභාපතිතුමා ෆ්‍රීසර් ට්‍රක් එකක් කිව්වහම ෆ්‍රීසර් එක විතරක් හයි කරලා මදිනේ. ඒකේ තියෙන ඒ මේ කූල් එක රඳාපවතින බොඩියක් වෙන්න ඕනේ. ඒකට මෙතුමාලට චෙක් කරන්න පුළුවන් ඒ පහසුකම් ඒ ට්‍රක් එකේ තියෙනවද කියලා. ඔව් මොකද අපිට ඇත්ත වශයෙන්ම ෆ්‍රීසර් ට්‍රක් නවත්තන්න ඕන කමක් නැහැ. හැබැයි කවුරු හරි මේක මේ රාශිය මේක කොලේ වහලා කරනවා නම් ඒක මේ නීතිය කඩකිරීමක් වෙනවනේ. And so we are going to give you those two directives. But on the second directive, how long do you think it will take for a vehicle after being released by the customs to be registered? ඒක නීතියක් තියනවද? නෑ. කවදාද අපි දිනයක් දෙන්නේ?
අපි දැන් 2020 සභාපතිතුමා දැන් ඉතින් අවුරුදු දෙකක් නෑ මේක තාම මෙතනනේ තියෙන්නේ. දැන් මේව රිලීස් කරන්න මේ ඉල්ලන්නේ. I want you to stay off for that one matter please. මේක රිලීස් කරන්නනේ හදන්නේ. රිලීස් කරලා කොච්චර කාලයක් why don't you advise us how long you need for you to do that? ඔව්. හරි. මාස 3ක් අපි දෙන්නද? It will get registered within 3 months. 3 months is sufficient. Right. It's a second lot for 3 months. The other one immediately. Yeah? Right. Thank you. So people who have come for this particular purpose can leave the meeting. Thank you very much. Ilangata, I'll take the second one. කස්ටම් කෑ යවන්න බා. Huh? කස්ටම් ජෙනරල් තියාගන්න. යාගින් ප්‍රශ්නේ 150. මට අත වශයෙන් මේක අමතක වුණා. මට ඒ පොයින්ට් එකට යන්න අමතක වුණා. ඒක දෙවෙනි පොයින්ට් එක මේකට අදාළ නැති වුණාට අපි ගිය පාර කතා කරපු දේ තමයි සෙනවිරත්න නියෝජ්‍ය ලේකම්තුමා කිව්වා මේක අපි මෙහෙම දීලා දාමු. එතකොට මේ යම්කිසි ප්‍රමාණයක් රජයට ලැබෙනවා. නැත්තම් වෙන්නේ ඔය කස්ටම් එකේ නිලධාරීන්ට 150ක් යනවා කියලා. ඒක ගැන ගරු සභාපතිතුමා මගේ අදහස මේකයි මම එදත් විරුද්ධ වුණා ඒකට. හේතුව මේවා රජයේ නිල නිවේදන විසින් නතර කරපුවා මිසක් කස්ටම් එකේ නිලධාරීන් විසින් විමර්ශන කරලා ඒගොල්ලන්ගේ හපංකමකින් අල්ලගත්ත ඒවා නෙවෙයි. ඒ නිසා ඒගොල්ලන්ට එහෙම ක්ලේම් එකක් කිරීමේ හැකියාවක් නැහැ. එක. දෙක මේ ආණ්ඩුවේ නීති වෙනස් කරන්න මේ අභ්‍යන්තර තියෙන පොඩි එකඟතාවයන් නිසා ඒ කියන්නේ යම්කිසි හොරබඩුවක් අල්ලාගෙන ඒකෙන් ලැබෙන ධනෙන් 150ක් කස්ටම් ඔෆිසර්ස්ලාට ලැබෙන්න ඕනේ කියලා තියෙන ඒ එකඟතාවයට අපි මෙතන පාර්ලිමේන්තුවේ මේ ඒකට බය වෙලා මේ පාර්ලිමේන්තුවේ පනත් වෙනස් කරන්න කරලා මේවා කරනකොට මම නම් තරයේ විරුද්ධයි. ඒක මොකද ඒ මුදල් අමාත්‍යාංශයේ අභ්‍යන්තර ප්‍රශ්නයක්. හරි ඒ පනතක් වෙනස් කරලා එහෙම දෙයක් කරගන්න අවශ්‍යතාවය තියෙනවා නම් ඒක අපි කරමු. ඒක කිසිම ගැටලුවක් නැහැ. මේ රජයට ආදායමක් ලබා දෙන්න. මේ කස්ටම් ඔෆිසර්ස්ලාට බයයි මේවා වෙනස් කරන එක වැරදි. කස්ටම් එකත් එක්ක එහෙනම් කතා කරගන්න ඕනේ මුදල් අමාත්‍යාංශය. මේවා ප්‍රසිද්ධ වෙන්දේසී විකුණලා ඒ ආදායම බෙදා හදා ගන්න. අතරම මං හිතන්නේ කස්ටම් එකට අයිතියක් නැහැ මේ එහෙම 150ක් ක්ලේම් කරන්න. අපි ආමු ගරු සභාපතිතුමා මම ක්‍රමවේදයක් තියෙනවද කියලා. ගරු සභාපතිතුමා මම පොඩි උත්තරයක් දෙන්නද ඒකට? දැන් ඇත්තටම සභාපතිතුමා මේ සභාපතිතුමනේ මේවා නීත්‍යානුකූලව ණයවර ලිපි විවෘත කරලා අදාළ දිනවල නැවට පටවපු වාහන ඩිරෙක්ටිව් එකක් හින්දා තමයි සර් මේවා දැන් නැවතිලා තියෙන්නේ. ඒවා ඒ කියන්නේ මුහුදේ ෆ්ලෝට් එනකොට ජුනි 26 පටවලා ජුලි 25 ලංකාවට එනකොට ජුලි 10 නැව වරාය මැද මුහුද මැද තියෙද්දි තමයි සර් ඩිරෙක්ටිව් එක එන්නේ. එතකොට ඉම්පෝර්ට් එකේ අර ලෙජිටිමේට් එක්ස්පෙක්ටේෂන් කියන එක හොඳටම තියෙනවා. එතකොට මේවා නීත්‍යානුකූල වාහන ඒ ගේන අවස්ථාවේ ඔපරේටිව් ඉන්ස්ට්‍රක්ෂන් එක නිසා තමයි මේවා නැවතිලා තියෙන්නේ. සර් මේ බැංක් කිසිම රේගු නිලධාරියෙක් බදු මුදල් තාගේ මුදල් බලාපොරොත්තු වෙන්නේ නැහැ සර්. එකම දේ රේගු අධ්‍යක්ෂ ජෙනරාල්තුමාට බලය තියෙනවා සර්. මේවට ඩොකියුමන්ට්ස් ඒ කියන්නේ කස් ඩෙක් එකක් ඉදිරිපත් කරලා ඩියුටි අරගෙන රිලීස් කරන්න. ඒකට එකම බාධාව තියෙන්නේ සර් ආනයන අපනයන පාලකතුමාගේ අර ඩිරෙක්ටිව් එක බැංකුවලට තියෙනවා ඩොකියුමන්ට්ස් නිදහස් කරන්න එපා කියලා. අන්න ඒ බාධාව ඉවත් කරලා දෙනවා නම් નિયમિત බදු මුදල් අය කරගෙන මේ වාහන ආනයනකරුවන්ට නිදහස් කරන්න පුළුවන් සර්. රේගු නිලධාරීන්ට 7-5කවත් ෆයින් චාර් එකක් යන්නේ නැහැ. නැතුව. ඔය දැන් ඒක වෙනවනේ. නෑ ඒ ඔප්ෂන් එක ගැන මොකද මිස් සෙනවිරත්න කියන්නේ? ඒකෙන් කොයිකද ආණ්ඩුවට වාසි? දැන් ඔබතුමාලාගේ ඔප්ෂන් එකද දැන් ඔය දැන් කියපු එක? නෑ දෙකම කැල්කියුලේෂන් ඇතුලේ මේ එකක් තමයි දැන් මේවා forfeit කළොත් අපිට අර මොනවාද ඩොලර් එළියට යන එක නවතිනවා නේද? ඕකට ඇතිනේ ඩොලර් ගාණක් මේ බැංකු වලින් එළියට යන්න කීයද කියලා මම දන්නේ නැහැ. කීයක් හරි ඇතිනේ ඔය වාහන 260 ගාණට forfeit කළා ඔප්ෂන් කරොත් ඒක නවතිනවා. නෑ ගරු මන්ත්‍රී දැන් මේක යන කිදිරි දැන් ඔක නීත්‍යානුකූල නම් කස්ටම් ඔෆිසර්ස්ලාට ඒක ගැන ක්ලේම් එකකුත් නැත්තම් ඉතින් ඒක කරන්නකෝ. නෑ දැන් මෙතන ඔබ උත්තර දෙන්න කාලෙ මිස් සෙනවිරත්න මේක forfeit කරන දැන් බෑනේ. නෑ මම කියන්නේ එහෙම කරනවා නම් forfeit කරන්න පුළුවන් සභාවෙත්තුමා. එතකොට ඒක නඩු කියලා ඒක දිග process එකක් යන වැඩක්. ඒ කියන්නේ එකින් එක වාහන වෙනම නෑ මෙතන natural justice එකක් තියෙන්න ඕනේ කියලානේ අර පුද්ගලයා මේ ඩෙප්ටි කමිෂනර් කිව්වේ. ඒක ඒ තර්කය හරිනේ මුහුදේ තියෙද්දි මේක වෙනස් කරන්න ඒකනේ උනේ. දෙකක් තියෙන සභාවෙත්තුමා forfeit කරලා auction කරන්න ගියොත් එහෙම අපිට එන්නේ ඇත්තටම රජයට එන්නේ 30%යි. දැන් මේ වැඩේදී වෙන්නේ ඒ කියන්නේ අපි කියමු 100ක් ගෙනාව නම් ටැක්ස් එක 100 නම් 200න් 130යි. ඒ 160යි.
එතකොට මේ වැඩේ නම් ටැක්ස් එක 100 නම් 100%ක්ම එනවා. එතකොට රෙවුනියු පැත්තෙන් රජයට වැඩිපුර වාසියක් එනවා. එතකොට ක්‍රම දෙකක් කරන්න තිබුණා. එකක් ඔය දැන් දාලා තියෙන ක්‍රමය කරන්න ඔය වැඩේම කරන්න තිබුණා. ඉම්පෝට් එක්ස්පෝට් කන්ට්‍රෝල් එකේ අර තිබුණ සර්කියුලර් එක රිවයිස් කළා නම් ඒ වැඩේ කරන්න එදා තිබුණා. ඒක ඒ වෙලේ කළේ නැහැ නේද? හරි නේද? නෑ දැන් අර මේ ප්‍රශ්නේ නෑනේ මිස් සෙනවිරත්න දැන් කස්ටම් එකේ දැන් මේ ප්‍රධානියයි අර අනුප්‍රධානියා කිව්වනේ ඒගොල්ලෝ ක්ලේම් කරන්නේ නෑ මේක කියලා. නෑ ඒක කරන්නේ සර් ආමෙත්තම අර මොකද ඉම්පෝට් එක්ස්පෝට් කන්ට්‍රෝල් එකේ සර්කියුලර් එක ඇමෙන්ඩ් කරන්න ඕනේ. ඒක ඇමෙන්ඩ් ඒක සර්කියුලර් කියන්නේ අභ්‍යන්තර එකක් නේ. ඒක හෙට උදේ කරන්න ඕන. කතා ඉවරනේ. ඒක තමයි මං කියන්නේ. ඒක ඇමෙන්ඩ් කරන එක මේ මහ ලොකු පනත් වෙනස් කරන කතාවක් නෙවෙයිනේ. සර්කියුලර් එක කරන්නේ හෙඩ් ඔෆ් ඩිපාර්ට්මන්ට්. එයාට කියන්නේ ඒක ඇමෙන්ඩ් කරලා ලියුම යවන්න කියලා. කළා ඕගොල්ලෝ ඔය බද්ද අරගන්න. නෑ දැන් හම්බ වෙනවනේ. නෑ දැන් පොඩ්ඩක් ඉන්න. දැන් ඒ ලියුම ඇමෙන්ඩ් කරන එකේ ගැටලුවක් තියෙනවා තව. දැන් පුළුවන්. ඒ සර්කියුලර් එක ඇමෙන්ඩ් කරන එකේ ප්‍රශ්නයක් තියෙනවද අධ්‍යක්ෂකතුමිය? රෙගියුලේෂන් රෙගියුලේෂන් එක අයින් කරන්න පුළුවන්. දැන් රෙගියුලේෂන් ගහන්නේ නැතුවනේ ඕගොල්ලෝ පොඩකින් ඕගොල්ලෝ රෙගියුලේෂන් ගැහුවේ නෑනේ ඔය දින වෙනස් කරන්න. ඕගොල්ලෝ ඕක තහනම් කරේ රෙගියුලේෂන් එකකින්ද? ගැසට් එකේ තියෙනවා ඒ නෑ මම අහන්න ප්‍රශ්නෙට උත්තරේ දෙන්නකෝ. ඔය තහනම කරේ රෙගියුලේෂන් එකක් හරහාද නැත්නම් ඉන්ටර්නල් මේ සර්කියුලර් එකක් හරහාද? දෙකම තියෙනවා. කොටසක් දැන් 522 ගැසට් එකක් නේ. 522 ඒක නෙමෙයි අපි කතා කරන්නේ. අපි කියන්නේ අපි ඒක ගන්න මේ කතා කරන්නේ. අපි කියන්නේ ඔබතුමිය විසින් ඉදිරිපත් කරලා තියෙන ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක. ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක ඉදිරිපත් කරේ මම කලිනුත් ඇහුවා අර ගැසට් එකට ප්‍රකාරව. ඉතින් නමුත් ගැසට් එකක් ගැහුවේ නැහැ. රෙගුලේෂන් එකක් ගැහුවෙත් නැහැ. දැන් එහෙනම් ඒක ඉවත් කරන්න මොනවටද ගැසට් එකක් හෝ රෙගුලේෂන් එකක් අවශ්‍ය වෙන්නේ? ඒ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙකට අවශ්‍ය වෙන්නේ නැහැ සභාපති. ඉතින් ඇයි දෙන්න බැරි? හැබැයි 522 ගැසට් එකකුත් රිෆර් කරලා තියෙනවනේ. ඉතින් ඇයි 522 රිෆර් කරලා මේ ඔබතුමිය ඒක නැවැත්තුවේ? ඇයි ඒක 522 රිෆර් කරලා දැන් ඒක විවෘත කරන්න බැරි? නෑ දැන් මේගොල්ලෝ කියන්නේ සභාපතිතුමා මේ මොකක්ද අපේ මේ මෙතුමිය මේ මොකක්ද පදවියත් මට කියවෙන්නේ මේ ඒ එතුමිය විසින් අපනයන පාලකතුමිය විසින් නිකුත් කරන ලද රෙගියුලේෂන් එක නිසා තමයි අරවා නීති විරෝධී හරි මොනවා හරි කාණ්ඩ රෙගියුලේෂන් එකක් නෙමෙයි නේද මන්ත්‍රීතුමා? හරි whatever the circular. එතකොට දැන් එම මගේ යෝජනාව එම ඔය වාහන 263ට අදාළ කොටස පමණක් ඒ සර්කියුලර් එක රිසින් කරලා අලුත් සර්කියුලර් එකක් ගහලා අපි මේකේ බදු අය කර ගැනීමට මේ ෆැසිලිටේට් කරන්න. ඔව් ඇයි බැරි ඒක කරන්නේ? එතකොට අපිට වැඩි ආදායමක් ලබා ගන්න පුළුවන්. සෙනවිරත්න මහත්තයාට ගන්න පුළුවන්. ඒක කරන්න එපා එන්න මෙතෙන්. නෑ මට අපනායන පාලකතුමිය කියන්න ඒක කරන්න බැරි යම්කිසි හේතුවක් ඔබතුමීට තියනවාද කියලා? Is there any reason why you cannot do that? සභාපතිතුමා දැන් මේක අර මේ රේගු අධ්‍යක්ෂ ජනරාල් සහකාර කිව්වේ විදිහට නැවට පැටවුවට පස්සේ මොහොත මැද්දේ වගේ කාලයකදී මේක මේ දීලා දෙන. ඒතකොට ඒ අතේ නීති මේක බැලුවොත් මිනිස්සු මේ කඩුවට කොස්සට දීලා නෙවෙයි මේ ණය වෙලා බැංකුවට ණය වෙලා. හරිද? අපි ඒකේ ප්‍රශ්න නැහැ. ඒක ඉවරයිනේ. අපි කියන්නේ ඒක මේක තියෙන්නේ මේකට මේ කොහොමද සලකන්නේ කියන්නේ. රිවර්ස් කරන්න පුළුවන්. සලකන්නේ කොහොමද? නේද? ඒක එතුමිය කරන්න එපා. පුළුවන් මේ සභාපතිතුමා ඒක ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකකින් තමයි ඒක කරලා තියෙන්නේ. ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක ගහලා තියෙන්නේ ඒ තියෙන ගැසට් එකේ තියෙන එක සෙක්ෂන් එකක් කෝඩ් කරලා මේ කියන කමිටුවක දුන්න නියමය මත ජනාධිපතිවරයා විසින් මුදල් අමාත්‍යාලයට ලබා දෙන ලද එකඟතාවය මත තියෙන කමිටුවක ඩිරෙක්ටිව් එක අනුව තමයි ඒ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක ගහලා තියෙන්නේ. ඉතින් ඒක මත දැනුත් ඒ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක ගහන්න පුළුවන්. හැබැයි ඒ 2020 තත්ත්වයේ මත තමයි ඒ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එක ගහලා තියෙන්නේ. ගහන්න පුළුවන්. හැබැයි රෙගියුලේෂන් එකකින් ගහනවන එක වඩාත් විධිමත් කියලා තමයි යෝජනා කරන්නේ. ඉතින් පොඩකින් හැබැයි ඕගොල්ලෝ පළවෙනි පාර රෙගියුලේෂන් එකක් ගැහුවේ නෑනේ තහනම් කරන්න. ඒ වෙලාවේදී ගහලා නෑ. හරි. එහෙමනම් මේ වෙලාවේ ගහන්නත් අවශ්‍යතාවයක් නෑ. ඒ ගැසට් එකට ප්‍රකාරව ඔබතුමිය රෙගුලේෂන් මේ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් ගහන්න කියලා අපි ඩිරෙක්ටිව් එකක් දෙනවා. එතකොට ඔය ප්‍රශ්නේ ඉවරයි. එතකොට කස්ටම් එකට පොඩගෙන එතකොට කස්ටම් එකට අවශ්‍ය මුදල් ටික 100% ලබා ගන්න පුළුවන් නේ. ඒ කියන්නේ ආණ්ඩුවට පාඩුවක් වෙන්නේ නැහැ නේ. ආණ්ඩුවට ලාභයක් නෙවෙන්නේ. amount එක එකම දේ 10% සර්චාර්ජ් එක නැති වෙන එක විතරයි නේ. නෑ දැන් මොකුත් අදින්න යන්න එපා. දැන් මෙහෙමයි එකම දේ බලන් තියෙන්නේ මේ මෙතුමිය කියපු එකේ දැන් එතුමිය ඒ මොකද්ද මේක ගහලා තියෙන්නේ
අර මොකක්ද ජනාධිපතිතුමාගේ මොකද්ද මූලිකත්වයෙන් යුතු කමිටුවකගත් උපදේශනයක් මත කිව්වනේ. හරි. අන්න ඒක ඕවර්රයිට් කරන්න පුළුවන්ද කොප් එකට කියලා. නෑ මෙහෙමයි. අපි ඩිරෙක්ටිව් එකක් දෙනවා. ගහන්න බැරි හේතුවක් තියෙනවා නම් අපිට කියන්න. ඔව්. ගහන්න බැරි හේතුවක් ගන්න. දැන් මොකද දැන් අපි දැන් මෙහෙමනේ. අපි කල්පනා කරන්න ඕනේ දැන් ඕගොල්ලෝ ඔක්කොම රිලීස් කරලානේ තියෙන්නේ. දැන් වාහන ඇරුණාම අනිත් ඒවා ගේන්න රිලීස් කරලා තියෙන්නේ. එතකොට දැන් මෙතන වාහන ටික රිලීස් කරන්න මේ කැබිනට් එකෙන් අප්‍රූව් කරලා මෙතන මේ කමිටි එකෙන් ඒක අප්‍රූව් කරා. දැන් තියෙන්නේ ඊළඟට තියෙන්නේ රජයට උපරිම ආදායමක් ලබා ගන්න පුළුවන්ද මේ වැඩෙන්. එතකොට මේ ගැසට් එක ගහන්න ඕනේ හැම වාහනයකටම නෙවෙයිනේ මේ වාහන වලටනේ මේ ඔපරේටිං ඉන්ස්ට්‍රක්ටර් එක දෙන්න ඕනේ මේ වාහන 273 විතරයි. ඒකට විතරක් වෙන විදිහට ඕනේ අරක රිසින් කරන්න. සභාපතිතුමා පොඩි අදහසක් දක්වන්න ඒ සම්බන්ධයෙන් විශේෂයෙන් දැන් මට නඩු තීන්දුව මතක නැහැ. නඩු තීන්දුවකින් දීලා තියෙනවා ඔය වගේ තීරණයක් ගැනීමේදී ගැසට් එකකින් යම්කිසි දිනයක් බලපෑවෙනවා නම් ඒ දිනේ තමයි බලාත්මක දිනේ. හැබැයි ඒ සම්බන්ධයෙන් ඔපරේටින් ඉන්ස්ට්‍රක්ෂන් ඒ දින දෙන්න බෑ කියලා. මොකද ගැසට් එකෙන් ඒක පබ්ලිෂ් කරලා පාර්ලිමේන්තුව අනුමත කරලා ඒක තමයි නීති අනුකූල ලියකිවිල්ල. ඒකට විරුද්ධව ඔපරේෂන් ඉන්ස්ට්‍රක්ෂන් දීලා දින වෙනස් කරන්න දැන් මේක තමයි අපි මුලින්ම යවුවේ ඕගොල්ලන්ට. නීත්‍යානුකූල ලියවිල්ල ගැසට් එක. ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් සර්කියුලර් කියන්නේ දෙපාර්තමේන්තු අභ්‍යන්තරයේ එන දෙපාර්තමේන්තු ප්‍රධානියාගේ නියෝග. ඒවා යම් මේකින් කොන්ට්‍රඩික්ට් කරනවා නම් පවතින නීතිය එහෙම නැත්නම් රෙගියුලේෂන් එක ඒ දෙපාර්තමේන්තු ප්‍රධානියා ඒකට වගකිව යුතුයි. එහෙමනම් ඕගොල්ලෝ මුලින්දම කරලා තියෙන වැරදි ක්‍රියාව. ඕගොල්ලෝ මුලින්දම වැරදි වැඩක් කරලා දැන් මෙතන ඇවිල්ලා අපිට කියන්න හදනවා මේ අපේ වැරද්දක් වාගේ. අපිද කරේ. මුදල් අමාත්‍යාංශනේ ඒක බලන්න ඕනේ. එතන මුදල් අමාත්‍යාංශයේ ගැසට් එකක් ගහනවා. ඒකනේ කලින්ම ඇහුවේ මේක පාර්ලිමේන්තුවට ගෙනාවේ නැහැ. ඕගොල්ලෝ රෙගියුලේෂන් එකක් ගෙනාවේ නැහැ. ගැසට් එක එමෙන් කරේ නැහැ. පැහැදිලි කරලා ඇහුවේ ඒකයි. රෙගියුලේෂන් එකේ සභාපතිතුමා අපේ සිකුරාදා ඉස්සලා කියන්නම් ගැසට් එකේ මේ වැඩේ කරන්න පුළුවන්ද කියලා. එහෙම නැත්නම් මේකේ ඕගොල්ලොන්ට ඕන විදියට ඔපරේෂන් ඉන්ස්ට්‍රක්ෂන් දීලා ඒවා පාර්ලිමේන්තුවල කිසි දෙයක ගේන්නේ නැතුව ඕගොල්ලෝ මේවා වෙනස් කළා. හරි එහෙමනම් ඕගොල්ලොන්ගේ අතේ තමයි මේ වැරද්ද තියෙන්නේ. දැන් ඕකට වාද විවාද කරලා වැඩක් නැහැ. ඔබතුමාලා උතර දැන් නීතිපති දෙපාර්තමේන්තුවක් දෙනවනේ හරියට කියන්න මෙතුමිය මේ සර්කියුලර් එක වෙනස් කරලා නිවේදනයේ ගැහුවාම අපට මේ බදු ආය කරගෙන වාහන නිදහස් කරලා ඒ බදු රජයට ගන්න පුළුවන්ද? ඒකද වාසිදායක ක්‍රමය? එහෙම නැත්නම් අර ෆෝෆීට් කරලා විකුණලා ගන්න එකද වාසිදායක ක්‍රමය? අනේ මේ නම් ඇවිල්ලා කියන්න එපා මේ කස්ටම් එකේ අය මේකෙන් ලාභ උපයනවා ඒ හින්දා අපිට පණත් වෙනස් කරන්න ඕන වගේ වනම් කියන්න එපා. ඒ වැරදි ඒවා. ප්‍රතිපත්ති වශයෙන් වැරදි. ගරු සභාපතිතුමා ෆෝෆීට් කරලා විකුණලා කියන එකෙන්ට වැඩිය මේකෙන් රජයට එන ආදායම වැඩි. දැන් ඉෂුස් දෙකක් තියෙනවා. එකක් දැන් ඒක කරන්නකෝ. පබ්ලික් ෆයිනෑන්ස් බිල් එකේ අරද දාපු මේ ක්‍රමයේ හොඳම ක්‍රමය. එහෙම නැත්නම් ඉම්පෝර්ට් එක්ස්පෝර්ට් කන්ට්‍රෝල් ඇක්ට් එකේ රෙගුලේෂන් එකේ මේ ඇමෙන්ඩ් කරලා ওই වාහන 263ද රිලීස් කරන්න පුළුවන්ද කියන එක අපි බලලා කියන්නම් අමෙත්. හරි. එහෙම කියන්න. හැබැයි වැඩි ඒක හරි හොඳ මේ ෆයින මොකද මූල්‍යමය මේකක් ඇතුව රජයට එන වාසිය පැහැදිලිව අපිට සාධනය කරලා දෙන්න, ඔප්පු කරලා දෙන්න. එහෙමනම් අරම වුණා මෙහෙම වුණා කියලා නිකන් මේ කියන්නේ නැතු. එහෙමනම් මේ ડોක්ටර් මේ කපිල කියපු විදිහට ඕගොල්ලොත් ක්‍රියාත්මක වෙන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ නීති වෙනස් කරන්න ඕන නම් ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන්ස් වලින් නීති වෙනස් කරන්නේ නැතුව සාධාරණ විදිහට පාර්ලිමේන්තුවට ගෙනල්ලා ඒවා වෙනස් කරා. ක්‍රමවේදය හැම වෙලාවෙම එක විදිහට තියාගන්න. එක වෙලාවක එක විදිහකටත් තව වෙලාවක තව විදිහකටත් මේ ඒක මොකද කමිටුව මොකද්ද? එහෙම බලයක් තියෙන කමිටුවක් තියෙනවද? මොකද්ද මේ කමිටුවක් කිව්වේ ඔබතුමිය සඳහන් කරේ පාලකතුමිය? ඒ කොවිඩ් වෙලාවේදී මේ ඒ ගැසට් එකේම සඳහන් කරලා තියෙනවා ඒ කමිටුව. මොකද්ද කමිටුව? 21 70 19 2020 මේ 22 ගැසට් එකේ ඒකේ දෙනවා COVID-19 සෞඛ්‍යම නිරෝධායන ක්‍රියාවලිය තුල ජාතික ආර්ථික ශක්තිමත් කිරීම හා පුනර්ජීවන උදෙසා වෙළඳාම් රේගුවද පිළිබඳ ප්‍රතිපත්ති තාක්ෂණික ඇගයීම් කමිටුවේ නිර්දේශ මත ජනාධිපතිවරයා විසින් මුදල් අමාත්‍යාලය වෙත ලබා දෙන එකඟතාවයේ මත ලබා ගන්න අනුමැතිය ප්‍රකාරව ඉහතරන රෙගුලාසිය ක්‍රියාත්මක කිරීමේදී මතුවන ගැටලු පිළිබඳව අවසාන තීරණය නියම කළ හැකියි. දැන් ඒ කමිටුව තාම තියනවද? දැන් ඒ කමිටුව නැහැ. ඔව්. ඒවා මේ ස්ටෑන්ඩින් කමිටීස් නෙවෙයිනේ. එහෙමනම් ලේකම්තුමා මේ අතිරේක ලේකම් නියෝජ්‍ය ලේකම්තුමා දැන් අපිට තියෙන ප්‍රශ්නේ තේරෙනවානේ. අපිට අවශ්‍ය වෙන්නේ භාණ්ඩාගාරයට උපරිම මේ මුදල් ප්‍රමාණය ලබා ගැනීම. ඒ නිසා අපේ මතය තමයි ඒ විදිහට කරන්න බැරි හේතුවක් තියෙනවා නම් අපිට කියන්න. එහෙම නැත්නම් ඔතුමා අපිට ඉදිරිපත් කරන්න කොයි ආකාරයකටද මේ පටලැවිලා ලියා ගන්න කියලා.
10 වෙනිදා මේක කියනවනේ. එතකොට අංගා බ්‍රහස්පතින්දට කියන්න වෙනවා. හැබැයි ඊළඟ ගමන ආයේ තව ගන්න වැඩි වෙයිද නැහැ ඒකයි. නෑ 269. නෑ ඒකයි පොඩ්ඩක්. එදාට මේ බ්‍රහස්පතින්දට පුළුවන් නම් මේ අපි කලින් වගේ අනිකුත් නෑ මොකද අර සුමන්දිරම් කිව්ව විදියට මොකද අර බුදමක තියෙන වෙන ගානක් නේද? අපි ඊළඟ එකට යන්. හරි. එතකොට බ්‍රහස්පතින්දා මේ ප්‍රශ්නේ ඉවරයක් කරලා මේක ෆුල් ස්ටොප් එකක් තියමු. හරි. හරි එහෙමනම් එච්චරයිනේ මේ කට්ටිය. හරි. එහෙමනම් මේ සම්බන්ධයෙන් ආපු කට්ටියට යන්න පුළුවන්. ඔය ඉන්නනේ අපේ. ඔහෙ ඉන්නකෝ. නෑ ෆයිනෑන්ස් මේක ඒක අප්‍රූව් කරන්න පුළුවන්. that's okay. අපිට අප්‍රූව් කරන්න පුළුවන්. ඒක ඉන්ටර්නල් වැඩන්නේ. හරි. අපි ඊළඟ මේ පොයින්ට් එකට යන්. ඒ තමයි resolution for determination of the remuneration of chairman, members and DG of the commission to investigate allegations of bribery or corruption. This is once again a reconsideration. අපිට ලියුමක් කියවලා තියෙනවා Deputy Secretary Treasury මිස්ටර් රත්නා කියවලා තියෙන එතුමා නෑ. කවුද අපිට මේක පැහැදිලි කරන්නේ එදා reconsideration එක. ඔව් එදා ගරු සභාපතිතුමනි එදා අපිට උපදෙස් දුන්නේ මේ බ්‍රයිබරි කමිෂන් එකේ චෙයාමන්ට අඩුම තරමින් කෝට් ඔෆ් අපීල් චෙයාමන්ගේ මට්ටමට සමානව වැටුපක් තීරණය කරන්න කියලා. එතකොට ඒ අනුව සකස් කරපු ලේඛනය තමයි අපි ඉදිරිපත් කරලා තියෙන්නේ. දැන් ඔබලා එදා කිව්වේ ඒ CIB වල සියබොක් එකේ සභාපතිට දෙන පඩිය කෝට් ඔෆ් අපීල් එකේ චෙයාමන් ප්‍රෙසිඩන්ට් දෙන පඩිය හා සමානයි කියලා. මේ ලියුම මම කියවන්නම්. The letter is dated 28 November. I won't read all of it, but I'll read the relevant section. As per the details in the annex, it was observed that the remuneration proposed by the cabinet memorandum on such and such a date for the chairman of CIABOC is quite similar to the remuneration entitled to the president of the court of appeal, except the housing and transport allowance. හරි. ඒතකොට දැන් මෙතන තීරණය වුණේ මේ සියබොක් එකේ සභාපතිට අවම වශයෙන් මේ president of court of appeal remuneration එක ලැබෙන්න ඕන කියලා. ඒතකොට දැන් ඕගොල්ලෝ අපිට එවලා තියෙනවා මේ remuneration document එක. president of court of appeal ට ලැබෙන්නේ 6,11,300යි ලීටර් 300ක් fuel. හැබැයි similar කියලා ලියුමේ තිබ්බට proposed remuneration for the chairman of CIABOC තියෙන්නේ 5,10,000යි ලීටර් 225යි. මට තේරෙන්නේ මේක එක නෙමෙයි. අපි කියනවා except housing and transportation allowances කියලා. ඒ දෙකේ වෙනස විතරක් තියෙන වෙනසක් නැත්නම් අනිත් ටික ඔක්කොම සමානයි. අපි කිව්වේ total remuneration එකනේ. housing එක judgesලාට රජයෙන් දෙනවා නිල නිවාසයක් නැති වෙලාවට විතරක් දීමනාවක් දෙනවා. ඉතින් ඒක අපි මෙතෙන්ට ගත්තේ නැහැ. So I just put it to the committee. Chairman may also know whether this chairman will ask the public administration and order in the order of protocol. Where does this chairman come? Oh. You must see examine the protocol also. Equal to the department head or? Order of precedence. And also the other commissions like the Public Service Commission. There should be some. හැබැයි මේගොල්ලන්ට වෙන පිට වැඩ වෙන කන්සල්ටින් වැඩවත් මුකුත් කරන්න බෑ කියන පදනම මතනේ මේගොල්ලන්ට මේ කාවේ මොකද අනිත් සමහර කමිෂන්ස් වල අය වෙන කන්සල්ටන්ට්ලා විදියට වැඩ කරන්න පුළුවන් වෙන එකක් ඇවිල්ලා ඔක්කොටම වැඩි කරන්න. නෑ එහෙනම් anomalies මෙතනින් අයින් කරන්න එපා. I mean what Honorable Hakim what they said last time was that other commission members and chairs of those commissions can engage in their legal practice or consulting. But here you can't do that. Right? That is the difference.
That is the difference. So this person, whoever he or she, will not be able to earn any other monies outside of this. So that was the issue. නෑ එදත් ඒගොල්ලෝ පැහැදිලි කරානේ ඒක නිසා ඒක ගැන අපි විශේෂ අවධානය යොමු කරන්න ඕනේ. මොකද මේක ඇත්තට ස්පෙෂල් කමිෂන් එකක් නේ. අනිත් කමිෂන් එක කම්පෙයාර් කරන්න බෑ ඇත්තටම. නෑ මේකයි ඔයගේ එකක් අර ඒ කාලේ අහපාලනාවේ තුනා අර නීතිපති දෙපාර්තමේන්තුවේ නඩු හිර වෙලා තියෙනවා කියලා ඒගොල්ලන්ට 1,50,000 කොහෙදෝ වැඩි කරා. practicing allowance මේ තියෙන? non practicing. මම දන්නේ ඒක වැඩි කරපු හැටියේ දොස්තරලා ඉංජිනේරු ඔක්කොම වැඩි කරන්න ඉල්ලුවා. අන්තිමට මුළු ඇනෝමලි එකම විසඳන්න බිලියන් 116ක් කොහෙද ගියා. අවුරුද්දකට. දැන් ඒ අනුව පබ්ලික් සර්විස් කොමිෂන් අරව මේ වයින් එන්න පුළුවන්. ඇයි අපි පහලින්ද ඉන්නේ කියලා මේ මිස්ටර් රව් ෆකින් කෝගේ ඒක මොකක් හරි. දැන් ඒක හරි සදා ඒ උනාට දැන් වෙලා තියෙන්නේ ඒගොල්ලොන්ට වෙන ප්‍රයිවට් එන්ගේජ්මන්ට් වලට යන්න පුළුවන් නේ. නෑ නෑ ඒක තමයි දැන් මෙතන මේ ඒගොල්ලන් පැහැදිලි වෙන්න ඕනේ. ඒ වගේම ඉතින් මේ නෑ එහෙම කරනවා නම් මෙතන ඇටර්නි ජෙනරල්ට non practicing allowance 150,000 දාලා තියෙන්නේ. ඒ වගේ වෙනම පෙන්නන්න ඕනේ. ඔව් ඒක තමයි. ඒ පෙන්නන්න ඕනේ. We must have a uniform yes, uniform structure. And then on account of the fact that they can't engage in anything else, so that others can't claim. Then there's no anomaly. Guys, the public commission guys, they can't claim this. That's a very valid point. Normally, like no. So what is the order of precedence? That public administration එක ඇතිනේ දැන් ඔය ජජස් ලට වඩා යටින් ඉන්නේ මේ කමිෂන්ස් වල චෙයාමන්ලා and මෙම්බර්ස්ලා. යටින් ඉන්නේ. සෙක්‍රටරි ලෙවල් එකේ වගේ තමයි. අමාත්‍යාංශ සෙක්‍රටරි ලෙවල්. ඔව්. ප්‍රෙසිඩන්ට්ස් ලෙවල් එකේ මෙතනින් පඩි තියෙන්නේ අමාත්‍යාංශ ලේකම්. අමාත්‍යාංශ ලේකම්වරුන්ගේ මීට වඩා අඩුයි ගොඩක් අඩුයි ඊට වඩා ගොඩක් අඩුයි පඩිය. 98,000. අනිවාර්යයෙන්ම අපිත් මේ වගේ වැඩ ගොඩක් කරනවා. කියලා නේද විශ්වාස කරන්නේ. එහෙම කියන්න ඉඩ තියෙනවා නේද? And Attorney General Amatyansh trillion gana best thing is to have a salary structure that is comparable to the other commissions, and on account of the special whatever we can grant something, yes. Then there is no anomaly there. Yeah, that's true. So we have to justify the others. ඒ කියන්නේ අර කාරණා ස්පෙસિෆයි කරන මේගොල්ලන්ට මේක ප්‍රැක්ටිස් කරන්න කන්සල්ටින් කරන වෙන ප්‍රයිවට් එන්ගේජ්මන්ට් කිසිම දෙයකට යන්න බැරි නිසා මේක දීවනා දෙනවා කියලා. ඒතකොට අනිත් අය නැත්නම් අනිත් කමිෂන් වල ක්ලේම් කරනවා නේ. කෝට් ඔෆ් අපීල් එකේ ජජ්ගේ ගාන දීලා තියෙනවා කියන්නේ කෝට් ඔෆ් අපීල් එකේ අයටත් ප්‍රැක්ටිස් කරන්න බෑනේ. ඒවා කැප්චර් කරලා එතන තියෙන්නේ. ඒ amount එක දැන් අපි මොකක් හරි සාමාන්‍යතුමා කරනවා නම් benchmark වෙන්න ඕනේ. මොකක් හරි බේස් එකක් තියෙනවා. ඒතකොට ඒ අනුව තමයි මේක දීලා තියෙන්නේ. ඒතකොට ඒගොල්ලන්ට ඔක්කොම කැප්චර් වෙලා තමයි සැලරි එක හදලා තියෙන්නේ. මේ කාරණා sorry go ahead. සභාපතිතුමා මේ කාරණා ඔක්කොම කැබිනට් එකට ඉදිරිපත් කරපු සංදේශය ඉදිරිපත් කළා දිනවා. ඇයි මේගොල්ලන් විශේෂ කොට සලකලා තියෙන්නේ කියලා මේගොල්ලන්ට ප්‍රයිවට් එකක්, කියන්නේ ප්‍රයිවට් ජොබ් එකක්වත් මොකුත් බිස්නස් එකක්වත් මොකුත්ම කරන්න බැරි ෆස්ට් ටයිම් තමයි මේකේ තියෙන්නේ. මේ ඇන්ටි කරප්ෂන් ඇක්ට් එකේ තියෙන්නේ. ඕනේ මම දන්නවා. චේම්බර් ප්‍රැක්ටිස් උත් කරන්න බැරිද නීතිඥයෝ? චේම්බර් ප්‍රැක්ටිස් උත් බැරිද? බෑ. මොකුත් බෑ. එතකොට මෙතනට අපිට ගන්න ඕනේ පුද්ගලයාගේ ස්ටැචර් එක ගැනත් හිතන්න ඕනේ. හරි මේක දූෂණය වංචාව තමයි මේ රටේ තියෙන ලොකුම ප්‍රශ්නය කියලා හැමෝම කියනවා. ඒක දූෂණය වංචාව සටන් කරන්න පුද්ගලයාට අවම වශයෙන් සාධාරණ වැටුපක් දෙන්න ඕනේ කියන එක තමයි මම ඒක තමයි දිගින් දිගටම මේකේ මේ පොයින්ට් එක ගත්තේ. Yeah, but then what at least it should at least I think the principle arrived at here is correct. It must now, if you look at this schedule, right, they have put various things on for the judges, but one block amount for the chairman and members. Yeah. Right. So likewise, we must arrive at salary comparable to judge of the Supreme Court or the president of the Court of Appeal. That's the same salary, no? We must arrive at that, but fix their salary something that is comparable to the other commissions, and the difference give it by way of allowance. Non-practicing allowance or something like that. Now, may I ask you this question, please? What is the comparable salary for other commission chairs? Ministry Secretary salary? 135,000.
chairmanට membersලාට 130,000 අල්ලස් කොමිසමේ විතරයි අනිත් අයගේ ඊටත් අඩුයි. ඇයි අල්ලස් කොමිසමේ මේ වැඩි අවධානයක් යොමු කරලා අනිත් අයට වැඩි වෙලා තියෙන්නේ? අලුත් 50ක් but you to follow this pattern, you see, judges salary, Supreme Court judges 140,000, right? Court of Appeal judges 135,000, Attorney General is 145,000. So it's in that range, right? So we might have to structure this also in that way, but bring it to take home salary, bring it to close to, without putting, one block like this. That's how the MPs also get. Our salary 54,600. Neither. Is it? Not enough for one meal outside. The AG එහෙමනේ AG ටත් මදි ඉතියට. AG එකේ බේසික් සැලරි එකක් 1,45,000. ඒකනේ මැජිස්ට්‍රේට් කෝල් ප්‍රැක්ටිස් කරන එක දැන් වෙලදින එහෙම බැලුවොත් එහෙම කාටවත් එහෙම ආණ්ඩුවේ සැලරි ස්කේල් එකක් තියෙනවනේ. නේද AG එකේ සැලරි එක වැඩි සුප්‍රීම කෝට් මේ ජජ්ගේ සැලරියට වඩා. දැන් මේ that is because he is number 2 next to the Chief Justice. So his salary has to be more than the Supreme Court judge's salary. නෑ හැබැයි මෙහෙම එකක් තියෙනවා සවතුමා මේකත් කියනවා දැන් මේ විදිහට අපි සැලරි ස්කේල් එක හරියට හදාගත්තේ නැත්නම් මේ ගවර්න්මන්ට් සෙක්ටර් එකේ මේ වගේ ප්‍රොෆෙෂනල් ජොබ් වලට එන්නේ නෑ හොඳ ස්කිල් එක තියෙන අය. අද ඒතකොට හැලිලා බැරිම එකට ඒ කියන්නේ මම මේ කාට දෝෂයකට කියන දැන් අලුත් කට්ටිය කවුරුද දැන් IT ජොබ් එකක්වත් නෑ ඔක්කොම ඒකනේ. ඒ වගේ මේකටත් ඒක වෙනවා. The protocol structure is important. For MPs we get 54,000 something as our salary, right? No, and the other thing honorable member is that the maximum age can be 62, no, for the chair? 62 and you have to have 20 years experience also. So you have 20 years experience, so who will come? අපේ recommendation එක දෙමුනේ අපි මොකක්ද කියන්නේ? I mean I'll go with the views of the members. Sorry? DG. No, chairman. 20 years. Then retired Court of Appeal and Supreme Court judges 63. They can't come. Nobody can come. So this is a weird way of Court of Appeal judges from coming. They design like that, neither. Court of Appeal එකෙන් එනවනම් අයින් වෙලා හොඩෙන්න. අයි වෙලා ඇයිද? එන්නේ එතකොට මෙතන ශක්තිමත් පුද්ගලයෙක් දාගන්න පුළුවන්ද මේ දූෂණය නවත්තන්නේ? ඔතනයි තමයි මේකේ තියෙන වෙනස. සභාපතිතුමා ඒත් අපිට දැන් ජජස්ලටත් තියෙනවානේ මෙහෙම සීමාවක් සුපීරියර් කෝට්ස් ජජස්ලටත් තියෙනවා. ප්‍රයිවට් මුකුත් කරන්න බෑ කියලා. එතකොට ඒක අභිබවා යන්න බෑ. No, but after retirement, that's why I asked. After retirement also they can't appear in court. Yes. But they can do a chamber practice. Supreme Court judges, Court of Appeal judges, once they retire, they can engage in chamber practice. And they can make millions. මේගොල්ලන්ට අයින් වුණාම පුළුවන්. ඒ අවුරුදු කාලය ඇතුළත දැන් මේගොල්ලන්ට අයින් වුණාම පුළුවන්. අයින් වුණාම පුළුවන්. So okay, let's take a decision on this. This is are we in agreement with this? වෙන But as you say, just to structure it අර in that way. ඒක වෙන පෙන්වන්න කියලා. Judges. So basic salary එක do it comparative to the judges, right? Rather than put 500,000 like that. ගරු සභාපතිතුමා මේගොල්ලන්ට දෙන්නේ తాවකාලික තනතුරක් නෙමේක වර්ෂ ගානකට සීමාවලා තියෙන දීමනාවක් විදිහට තමයි දෙන්නේ. දැන් ජජස්ලට අර විදිහට හදලා තියෙන්නේ බේසික් සැලරි එකක් දාලා ඒක ස්ථීර තනතුරක්. එතකොට පෙන්ෂන් එකට ඒව සලකා මේක අද සභාපතියට නැති වෙන්න පුළුවන් නේ. Well, yeah. I mean, I'm not too happy with it, but do it do it in some way. You can adjust this. I mean, but what do you want to allowance එක වැඩිම දෙන්න ඒක මේම කරනද මේක දැන් පරිහම්බෙන්නේ. I think this is the last point I want to make on this. I think it must be at least comparable to a judge of the appeals court. No, correct. That we all agree. That we all agree. Appeal court it is not here. නෑ හරි appeal court. ඒක හරි. ඒක හරි මේ අදවද කියන මේකේ වෙනසක් වෙලා තියෙන්නේ ඒගොල්ලන්ගේ මේ දීමනා සැලරි ඔක්කොම එකයි ට්‍රාන්ස්පෝර්ට්
එකයි ඊගාට මේ ඒගොල්ලන්ට ජජස්ලාට ක්වාටර්ස් එකක් දෙනවා. එහෙම දෙන්නේ නැති වෙලාවට විතරක් රජයෙන් දෙන්න බැරි වෙලාවට දීමනාවක් තියෙනවා. ඒකෙන් තමයි වෙනස් වෙලා තියෙන්නේ. මේකේ පොඩි වෙනසක් තියෙන්නේ ටෙලිෆෝන් ඇලවන්ස් එකේ විතරයි දෙකොල්ලන්ගේ. නැත්නම් සහ පෙට්‍රෝල් ඇයි ඉතින් අර කොණ්ඩාට 300ක් මේ කට්ටියට 225ක් මන් දන්නේ ඇයි කියන මේ පොඩි දේවල් පාර්ලිමේන්තු මෙම්බර්ස්ලාට අපි කොළඹ දෙන 225 අපිට ඒක දුරානුවනේ යාපනයේ අපිට එන එක දැන් මේගොල්ලෝ කොළඹ නිසානේ මම හිතන්නේ මේ සෙක්‍රටරිලාට දෙන්න 225 ඒ රේට් එක තමයි දාලා තියෙන්නේ දාන්නේ. But you can creatively adjust this no and come to something. No, we have to approve this. That's why. නැත්නම් මිස් පඩි හම්බෙන්නේ නැති. We have to approve this. හරි okay. We have to approve this. Okay. All right, okay. We will reluctantly approve this. And I'll tell you why reluctance is. It's not because we don't know who will come to this position. It's nothing personal. But I think the biggest problem in this country is corruption. හරි මේ රටේ තියෙන ලොකුම ප්‍රශ්නේ දූෂණය. ඉතින් දූෂණය සටන් කරන්න එන පුද්ගලයාට හරි ඒකට විශේෂ පුද්ගලයෙක් වෙන්න ඕනේ. මම විශ්වාස කරන්නේ නැහැ මේ රුපියල් මේ වාගේ ගානකට ඒ විශේෂිත පුද්ගලයාව අපිට මෙතනට ගේන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මට කනගාටුයි. මොකද අපි 225 දෙනාම එකතු වෙලා මේ පනත සම්මත කරේ. නමුත් මේ හරහා මේ දූෂණයට එරෙහිව සටන් කරන්න තියෙන ප්‍රධානියාගේ වැටුප අතිශයින්ම සාධාරණ නැහැ. මදි. මට මීට වඩා කරන්න දෙයක් නැහැ. හැබැයි අපි ඉදිරියේදී බලමු මේ සියබොක් එකේ වැඩ කටයුතු කොයි ආකාරයට වෙයිද? කොයි වගේ පුද්ගලයෝ මේකට ඇප්ලයි කරයිද? හැබැයි වැදගත් පුද්ගලයෝ ඇප්ලයි කරේ නැත්තම් එහෙමනම් අපි නැවත මේක සලකලා බලමු. හරි, that's it. Good day to all of you. Those who are joining our meeting now, would you please be kind enough to introduce yourselves for the record? I am D.S. Padmasiri, Chief Finance Officer, Ministry of Defence. Sorry? Minister of Defence. Sir, good afternoon, sir. I am Group Captain Saman Dasanayaka, Director Budget, Sri Lanka Air Force. Good afternoon, sir. I am Rear Admiral Chaminda Jayapala, Director General Budget and Finance, Sri Lanka Navy. Good afternoon, sir. I am Commodore Rohan Fernando, Director Budget, Sri Lanka Navy. Good morning. Please be seated. Mike again. Please be seated. Please be seated. Good morning, sir. I am Director Budget and Finance for the Sri Lanka Army, sir. Good afternoon, sir. I am Commodore Anuruddha Karunatilaka, Director Whittling and Clothing, Sri Lanka Navy. Good afternoon, sir. I am Vimukti Piris, Accountant Finance and Supply, Minister of Defence. Good afternoon, sir. I am Commodore Jayakudi from Civil Security Department. Good afternoon, sir. I am Roshani Bulat Sinhala, Director Finance, Civil Security Department. Good afternoon, sir. I am Lieutenant Colonel Munasinghe from Sri Lanka Army. Good afternoon, I am Harshit Anarchi, Senior Secretary, Minister of Defence. Good afternoon, sir. I am Brigadier Ashoka Bampula, Director Supply and Transport, Sri Lanka Army. Good afternoon, sir. I am USL Kumara, Director Finance, Sri Lanka Army. Good afternoon, sir. I am Lieutenant Colonel Indi Bandara from Sri Lanka Army, sir. Is that it? Thank you. Now, you have submitted a request. It says you have been allocated 362 billion as recurrent expenditure for your ministry. It includes 99 billion, which is for diets and uniforms, and out of that I'm rounding off, 39 billion has been allocated for the Sri Lanka Army. As at end of October, expenditure debited by the Army to the expenditure head was 37 billion,
And on that same day, another 17 billion of outstanding bills are available under this expenditure head. The allocation for diets and uniforms in the year 2023 is insufficient due to increase in food prices and the bills brought forward from last year, which are to be paid this year. This lack of provision has hindered the continuous supply of diets to the living in personnel in the Sri Lanka Army. However, since it is not possible to provide additional provision for recurrent expenditure within the expenditure limit, and so on, the provision requirement of 16.5 billion cannot be obtained from the savings of the recurrent allocation. It is expected to freeze 5.5 billion from the recurrent provision of 11 billion from the capital provision. Accordingly, it is intended to submit a supplementary estimate of 16.5 billion, that is 5.5 billion and 11 billion, correct? So what you are asking for is to freeze 16.5 billion, including 5.5 billion from recurrent, 11 billion from capital for diets and uniforms. Is that correct? That is correct. So what are the observations or any observations from the minister, the secretary? May I ask this, Mr. Chairman? Yes. Now, if I remember correct, under the Appropriation Act, there is a provision for the Secretary Treasury to transfer from him to him. This is to transfer these funds. Why is happening this? Doesn't the DSP? එහෙම කරන්න පුළුවන් බජට් ඩිපාර්ට්මන්ට් එකේ නැෂනල් බජට් හෙඩ් එක යටතේ ප්‍රොවිෂන් තියෙනවා නම් විතරයි. අපේ ප්‍රොවිෂන් නැහැ රිකරන්ට් ප්‍රොවිෂන් ට්‍රාන්ස්ෆර් කරන්න MOD එකට. No, from here, what the President and the Minister says is that simultaneously 16.5 billion from allocation, recurrent and capital, provided under the active heads of Ministry of Defence will be withdrawn. Oh, මොකද Only a matter of just taking the money from somewhere and giving it somewhere else. right. No, in our FR regulation, we can't transfer capital expenditure to recurrent expenditure. So this is what happened 2 weeks ago also. So maybe no, in that case, now the largest amounts are from the Navy and Air Force, 5.4 billion and 4.6 billion. But so that must have been earmarked for some important infrastructure or something like that. So what will suffer if this is taken out? Those were reserved for repair some of the aircraft. But during the year, we couldn't complete those jobs due to various reasons. That is, you are transferring 5.5 billion from your capital budget. Capital repair. And you are going to give it to the army. Yes, sir. For recurrent expenditure, essentially. And for yourself also, but I assume Air Force recurrent expenditure for diets and uniforms will be small. Yes, sir. And you're taking another 5 billion from the Sri Lanka Navy's capital account. What was that allocated for originally? Actually, sir, this is not a transfer. Actually, we are going to freeze these additional the savings, and we are issuing what we call that a supplementary estimate. That is the reason. Yeah, DG, what you're saying is basically the Army and, the Air Force and the Navy will not be able to spend it on capital. Of course. Anyway, there is only one more month. Of course, yeah. I want to make a housekeeping note here. These are all senior officers who are here. Is it really necessary to request all these members to come to Parliament for a sort of a housekeeping matter like this? But sir, this is the 16.5 billion matter, so it's better to come to the Parliament and inform to the Parliament and get the approval. No, I understand it's a big number, but what I'm saying is, do we need all these gentlemen, ladies and gentlemen to come here? That's my question, and this is not just relevant to this matter.
I have been making this observation throughout. You know, if you need the Director General of the budget or the Director Budget of the three forces in the future, that would be sufficient. We don't need to call all these officers. But I have some, the question is, that මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ සාමාන්‍ය සොල්දාදුවන්ට අවශ්‍ය ආහාර පිළිබඳව ඒකේ ගුණාත්මක භාවය පිළිබඳව අපිට සමාජ මාධ්‍යවල එහෙම නොයෙකුත් කතා අහෙන්න ලැබෙනවා. මම දන්නේ නැහැ මේව ඇත්ත බොරු මොනවද කියලා. සාමාන්‍යයෙන් සොල්දාදුවෙක්ට මේ ඩයට් එක හැටියට මොනවද දෙන්නේ? දැන් සාමාන්‍ය දවසක් ගත්තොත් කොයි වගේ ඩයට් එකක්ද බ්‍රෙක්ෆාස්ට් ලන්ච් ඇන්ඩ් ඩිනර් ලැබෙන්නේ? ඒ කට්ටිය හැමෝටම ලැබෙනවද ආහාර? සියලුම සොල්දාදුවන්ට සියලුම ඔෆිසර්ස්ලට සර් ඒකේ කැටගරි දෙකක් තියෙනවා මගේ ඩිරෙක්ටර් SNT ඉන්නවා සර් එයා විස්තර කරයි බ්‍රිගේඩියර් අශෝක කම්බම්පොල ඔව් අශෝක Sir, good afternoon, sir. Good afternoon. Sir, මේකේ කැටගරි දෙකක් තියෙනවා. You can සර් කැටගරි දෙකක් තියෙනවා ඔෆිසර්ස් මෙනු එකක් කියලා ඊළඟට සෝල්ජර්ස්ලාට මෙනු එකක් වෙනම තියෙනවා. ඔව්. මේ සෝල්ජර්ස්ලාගේ මෙනු එක සර් අපි ෆික්ස් මෙනු එකක් වශයෙන් තමයි සර් කොන්ට්‍රැක්ටර්ස්ලාට අපි අවුරුද්දේ මුලදී අපි කොන්ට්‍රැක්ටර්ස්ලාට ඔෆර් කරන්නේ. එතකොට මේ මෙනු එකේ තියෙනවා සර් අපි ඇත්තටම ගත්තොත් සර් මේ අවුරුද්දේ අපි 2023ට අපි 1,54,000ක ස්ට්‍රෙන්ත් එකකට තමයි මේ අවුරුද්දේ අපි කෝඩ් කරේ සර් ස්ට්‍රෙන්ත් එක. ඒ කියන්නේ මේ ආමි ස්ට්‍රෙන්ත් එක. ආමි 1,54,000. 54,000කට. ඒ 1,54,000 soldiers, officers, everyone. Everyone, sir. Okay. එතකොට මේ ස්ට්‍රෙන්ත් එකට තමයි තමයි full count of the Sri Lanka army. Sir. Yes. එතකොට සර් මෙතෙන්දී 2021 හිටියා 1,81,000ක්. එතකොට නමුත් මේකෙදී due to සමහර මේගොල්ලෝ absentees ඒ නිසා තමයි සර් 1,54,000කට ආවේ. ඉතින් මේ මෙනු එක සර් ආමි එකේ හරිගස්සලා තියෙන මෙනු එක ෆික්ස් මෙනු එකක් කැලරීස් 3,500කට අනුගත වෙච්ච මෙනු එකක් තමයි සර් බෝඩ් එකකින් 2019 අන්තිමට මේක කරේ. ඉතින් මේ බෝඩ් එකේදී සර් මේ මෙනු එකට තමයි කොන්ට්‍රැක්ටර්ස්ලා ස්ටේෂන්ස් ආමි එකේ ස්ටේෂන්ස් 96කට කොන්ට්‍රැක්ටර්ස්ලා ගිහිලා දෙනවා සර් ප්ලේසස් මුළු ආමි එකම මුළු ලංකාවම කව වෙන්න. මේකෙන්දී සර් ස්ටේෂන් වැලියු එක මේ අවුරුද්දේ රුපියල් 1,300 1,400 1,800 ගානට ගියා සර් මේ අවුරුද්දේ ස්ටේෂන් වැලියු එක ස්ටේෂන් වැලියු එක කිව්වේ කියලා කියන්නේ සර් කොන්ට්‍රැක්ටර් ඒ ප්ලේසස් වලට කෝට් කරලා තියෙන ප්‍රයිස් එක සර්. හරි. එතකොට සර් මේ ස්ටේෂන්ස් 96 1,400 ඉඳන් 1,800ට වගේ සර් අතරතුරේ මේ ප්‍රයිසස් ගියේ. නමුත් මේ එක මීල් එකකටද? එක මීල් එකකට සර්. ඒ කියන්නේ උදේ දවල් රෑ දවසකට සර්. මේ මීල් 3කට. මීල් 3කට සර්. එතකොට ටී එක, ප්ලේන් ටී එක ඒ දවසට හම්බෙන්නේ සියලුම දේවල් සර් මේකට ඉන්ක්ලූඩඩ් සර්. හරි. එතෙන්දී සර් දැන් මෙතන පොඩි ගැටලුවක් තියෙනවා සර් මේ සමාජ මාධ්‍යයේ තුලදී කතා කරන තව එකක් තියෙනවා සර්. මේකේ අපි මේ රේෂන් එකේ living out living in කියලා කැටගරි දෙකක් ආමේකේ තියෙනවා සර්. මේ living out කැටගරි එකේදී එයාට ගන්න පුළුවන් මේ රේෂන් මනි එක අපේ දෙන රේෂන් මනි එක එයාගේ සැලරි එකට ගන්න පුළුවන් සර්. living out නම්. living out නම් සර්. හැබැයි සර් ඔපරේෂන් ඒරියා බෑ. ඒ ඔපරේෂන් ඒරියා ඒගොල්ලෝ අනිවාර්යයෙන් මේ living in වෙන්න ඕනේ සර්. ඒ කියන්නේ අනුරාධපුරෙන් උඩට සර්. එතෙන්ද මෙතෙන්දී සර් මේ living in කැටගරි එකේ ඉන්න living out කැටගරි ඉන්න කට්ටිය රේෂන් එක අරගන්නවා රේෂන් මනි එක වශයෙන්. ඒ කරලා මේගොල්ලෝ සර් කෑම එක ගේන්නේ කඳවුරට බොහොම පොඩි විදිහට සර්. මොකද තියෙන මේ ඒගොල්ලන්ගේ ඒ වගේම සර් ආමි එක මෙතෙන්ද ඩිසිෂන් එකක් ගත්තා මේ ඇබ්සන්ට් වෙන ස්ට්‍රෙන්ත් එක වැඩි. ඒ නිසා සර් මේ ළමයින්ට අවස්ථාවක් දුන්නා සැලරි එකට හදලා දෙන්නත් සර් යම්කිසි මට්ටමකට මේගොල්ලන්ගේ මේ කෑම කන ප්‍රමාණය සර්. යම්කිසි මට්ටමකට හරි ගස්සලා දුන්නා සර්. ඒ living out ප්‍රමාණය වැඩි කරා යම්කිසි ප්‍රමාණයකට සර්. මොකද මේ රටේ තියෙන ආර්ථික ප්‍රශ්නයත් එක්ක සර්. ඒ කියන්නේ ඔබතුමා කියන එක මම හරියට තේරුම් ගත්තොත් ඒගොල්ලෝ ඒ 1,800 හරි කීය හරි ගාන ගන්නවා. සර්. අරගෙන ගෙදරින් කෑම ගේනවා. සර්. හැබැයි ඒ ගේන කෑම කිලෝ කැලරි 3,500කට වඩා අඩුයි කියලා තමයි ඔබ පැහැදිලිවම සර්. පැහැදිලිවම. මේක තමයි සර් මේ සමාජ මාධ්‍යවලදී කතා කරන්නේ මේ සොල්දාදුවාට හරියට කෑම එක ලැබෙන්නේ නැහැ කියලා. නමුත් සර් මේකේ අනිත් පැත්ත අරගෙන අපි කතා කරොත් සර් ආමිකට කොන්ට්‍රැක්ටර් රේෂන් එක ගෙනත් දුන්නාට පස්සේ ඒ කියන මේ ස්ටේෂන් 96 දී කොන්ට්‍රැක්ට් එක ගෙනත් දුන්නාට පස්සේ ප්‍රමාණවල ඔක්කොම චෙක් කරනවා කිලෝ ගානට ඊට පස්සේ පාරිභෝගික ඒකක ඒ ඒරියා එක පූනරින් නම් සර් පූනරින් වලට කොන්ට්‍රැක්ට් ගිහින් දුන්නාට පස්සේ ඒ ඒරියා එකේම තියෙන මේ යුනිට්ස් වලට ඇවිල්ලා සර් කිරලා බඩු ටික අරන් යන්නේ තමන්ගේ බැටාලියන්ස් වලට. එතෙන්දී සර් කිසිම විදිහකට මම වගකීමෙන් කියනවා සර් කිසිම විදිහකට එතෙන්දී මිස්ගයිඩ් වෙන්නේ නැහැ. ඒ මෙනු එකට අවශ්‍ය බඩු ප්‍රමාණය ලැබෙනවා.
හැබැයි සර් මෙතෙන්දී දැන් අපි මේ අවුරුද්දේ සර් අපි කෝට් කරලා තියෙන ප්‍රමාණය මිලියන 55ක් සර් මේ අවුරුද්දේ අපි මේ 2023 අපි කෝට් කරලා තිබ්බේ. නමුත් ඇක්චුවල් ගාන සර් එන්නේ බිලියන් 31ක් වගේ ප්‍රමාණයක්. මෙතෙන්දී සර් මේකට එක කාරණයක් වෙනවා ඇබ්සෙන්ටීස් ප්‍රමාණය. ඊළඟ කාරණය වෙනවා සර්. Sorry, go ahead. සර් ඊළඟ කාරණය වෙනවා සර් අපි ගිය අවුරුද්දේ සර් 2023ට අපි ස්ටාර්ට් කරන්නේ ජනවාරි මාසෙන් 2022 මාස 6ක අපේ මේ ළමයිගේ ස්ට්‍රෙන්ත් එක අරගෙන ඒ වගේම සර් රටේ තියෙන ප්‍රයිස් එක අරගෙන තමයි සර් අපි මේක කැල්කියුලේට් කරන්නේ. මෙතෙන්දී සර් උදාහරණයකට 2022 තිබුණේ චිකන් රුපියල් 685ට වගේ. නමුත් සර් මේ වෙනකොට 300 ගානකට වගේ ප්‍රමාණයකට සමහර අවස්ථාවල සර් ෆ්ලක්චුවේට් වෙලා තියෙනවා. ප්‍රයිස් එක 2022 ප්‍රයිස් එක හරිම හයි සර්. ඒ නිසා තමයි සර් අපිට මිලියන 55කට වගේ ප්‍රමාණයකට අපිට එන්න සිද්ධ වුණේ සර් මේ ස්ට්‍රෙන්ත් එකේ මේ අපේ ආමි ඉල්ලලා තියෙන බජට් එක. නමුත් ඇක්චුවල් ගාන අරන් බැලුවොත් සර් බිලියන් 31යි නැත්නම් 32යි. ආමි එකේ සර් ලිවින් අපේ ආමි එකේ රේෂන් එකේ per month අපිට සාමාන්‍යයෙන් සර් 2.5 between 7 billion අතර තමයි සර් ප්‍රමාණයක් ආමි එකේ යන්නේ සර්. ආමි එකට විතරක් මාසෙකට යන්නේ මේ කොස්ට් එක සර් කොන්ට්‍රැක්ටර්ස්ලට අපිට ගෙවන්න. මට තේරෙනවා ප්‍රශ්නේ ඒ කියන්නේ අපිට මේ ඔෆිසර්ස්ලට මේ සෝල්ජර්ස්ලට අවශ්‍ය මූලික කිලෝ කැලරි ප්‍රමාණය දෙය ගන්න බැරි නම් ඇති වැඩක් නැහැ සර්. හරිද? එතන මං හිතන්නේ කාගවත් මේ ගැටලුවක් ප්‍රශ්නයක් නැහැ. එතකොට දැන් ওই ලිවිං අවුට් කට්ටිය හරි ඒගොල්ලොන්ගේ එලවන්ස් එක වැඩි කරා කියලා කිව්වනේ. සර්. එතකොට ඒ එලවන්ස් එක වැඩි කරාට පස්සේ ඕගොල්ලෝ චෙක් කරලා බැලුවද ඒ කට්ටියට ගෙදරින් ඔය කිලෝ කැලරි 3500ක ආහාර වේලා ගේන්න පුළුවන්ද කියලා? සර් දැන් මෙතෙන්දී අපි මේ 2019 අපේ ආමි මෙනු එක අන්තිමටම සර් 2019 තමයි සර් මේ ළමයෙකුට කැම්ප් එක ඇතුලෙන් කන්න පුළුවන් ප්‍රමාණය ඒ මෙනු එක කන්න පුළුවන් එළියෙන් ගිහිල්ලා. ඒ කියන්නේ කැම්ප් එකේ නැතුව එළිය ඩියුටි එකක් කරොත් එයා එළියට ගිහිල්ලා කන්න පුළුවන් ප්‍රමාණය දීලා තිබ්බේ මුදල රුපියල් 674යි. 2019 ප්‍රයිස් එක සර්. මේ ප්‍රයිස් එක සර් වැඩි වුණේ නැහැ. ඒ කියන්නේ සර් 674 එක මීල් එකටද එක මීල් එකට සර්. එක මීල් එකට. sorry ඔක්කොම දවසටම සර්. දවසටම සර්. per day සර්. ඉතින් 674කින් දවසක මේ ඒක 645යි සර්. 645ක් ඇතිද මේ කන්න බෑ සර්. කන්න බෑ. මදි නිසා තමයි සර් අපි යෝජනා කරලා එකඟ වෙලා අතරම අපේ ස්ට්‍රෙන්ත් එක අඩු වෙනකොට අපේ පඩිය අපි පොඩ්ඩක් ඉතුරු කරගත්තා සර්. ට්‍රෙෂරි එකත් එක්ක කතා කරලා ඒ පඩියෙන් ඉතුරු වෙච්ච වගේන් අපි මැනේජබල් කියලා හිතලා තමයි සර් අපි ඒක වැඩි කරගත්තේ. නමුත් සර් මම මේ ප්‍රශ්නෙට පොඩ්ඩක් මම බාධා කරන්න. ඔබලා විශ්වාස කරනවාද මේ ස්ට්‍රෙන්ත් එක අඩු වීම 1,81,000 ඉඳලා 1,54,000ට අඩු වීම මේ ආර්ථික ප්‍රශ්න නිසා වෙච්ච බලපෑමකුත් තියෙනවා කියලා? ඒ කියන්නේ මේ කට්ටියට අවශ්‍ය මුදල් ප්‍රමාණයක් ලැබෙන්නේ අවශ්‍ය කිලෝ කැලරි ප්‍රමාණයක් ලබා ගන්න. ඒ නිසා මේ කට්ටියට ස්ට්‍රෙන්ත් එකක් නැහැ මේ ආමි එකේ රැඳිලා ඉන්න කියන එක එහෙම වුණා කියලා හිතනවද? සර් යම් කිසි මට්ටමකට ප්‍රියන්ත 1 මිනිත් මේව සර් මේකේ ඇත්තටම මේකේ ගැටලුවක් තියෙනවා සොල්දාදුවට හම්බෙන සැලරි එකත් එක්ක. අපි දැන් සර් මේ ට්‍රාන්ස්පෝර්ටේෂන් එක අරන් කැල්කියුලේට් කරලා බැලුවත් ළමයාගේ හම්බෙන කෑම එක අරන් බැලුවත් මේ 2019 තමයි සර් අපේ මෙනු එක සෙන්සර් ඩිපාර්ට්මන්ට් එකට දුන්නාම සෙන්සර් ඩිපාර්ට්මන්ට් එකෙන් තමයි සර් මේ මාසයේ සම්පූර්ණයෙන් මේ අවුරුද්දට මේ අවශ්‍ය ප්‍රමාණය සිලෙක්ට් කරලා දෙන්නේ. ඒතකොට 2019 ඉඳන් 2020 2021 2022 හම්බුනේ නැහැ සර් සල්ලි. නමුත් මේකේ ප්‍රයිස් ඉන්ක්‍රීස් එකක් සිද්ධ වුණේ සර් මේ අවුරුද්දේ මැයි මාසේ තමයි ප්‍රයිස් ඉන්ක්‍රීස් එකක් වුණේ. ඒ කියන්නේ සර් රුපියල් 645ට තිබ්බ මුදල රුපියල් 974ට සර් ප්‍රයිස් ඉන්ක්‍රීස් එකක් කරා සර්. මේක කරාට පස්සේ අපේ ආමි එකේ ළමයි 18000ක් ඇබ්සන්ට් වෙලා තිබුණා. ඒකෙන් සර් 3700 ගාණක් නැවත ආමි එක ඇතුළට ආවා. දැන් මේ වෙනකොට සර් ආමි එකේ 15000ක් ඇබ්සන්ට් සර්. serious matter no සර් ඒ වගේම මෙතනදී මම ඩිරෙක්ටර් සප්ලයි ඇන්ඩ් ට්‍රාන්ස්පෝර්ට් ආමි එකේ සර් මේ ටෙන්ඩර්ස් ඔක්කොම සිද්ධ වෙන්නේ සර් MOD එකෙන් මේ ටෙන්ඩර්ස් ඔක්කොම සිද්ධ කරලා ග්‍රවුන්ඩ් කමාන්ඩර් සර් මගේ යටතේ තමයි සර් කමාන්ඩර්ස්ලා 8 දෙනෙක් ඉන්නේ ආමි එකේ ඔක්කොම කන්න දෙන්න. එතකොට සර් මේ කොන්ට්‍රැක්ටර්ස්ලාගේ ප්‍රයිස් එකේදී සර් මේගොල්ලන්ට හරි ප්‍රයිස් එකක් මේගොල්ලෝ දුන්නේ නැත්නම් වෙන අනිත් පැත්තට තමයි සර් උදාහරණයකට මාසෙකට එළුමස් 4ක් තියෙනවා. මේ එළුමස් 4 අපි ළමයෙකුට දෙනවා. මේක කොන්ට්‍රැක්ට් එවෝඩ් කරන්නේ නැහැ සර් මේ ප්‍රශ්නේදී මේගොල්ලන්ට හරි ප්‍රයිස් එකක් හම්බුනේ නැත්නම්. මම මේ කියන්නේ සර් මේ රියැලිටි එක සර්.
මේක තමයි තියෙන සර් ඇත්ත කතාව. දැන් පහුගිය දවස්වල සර් කොන්ට්‍රැක්ටර්ස්ලා උදාහරණයකට මට මේ මාසේ ආමිකට ඉෂුව කරගන්න කැකුළු හාල් නැහැ සර්. බාස්මති හාල් එක නැහැ සර්. කොන්ට්‍රැක්ටර්ස්ලා කතා කරලා කොන්ට්‍රැක්ටර් රික්වෙස්ට් කරන්න ඕනේ සර් මේක අපිට දෙන්න කියලා. ඒගොල්ලෝ කියන්නේ අපේ සල්ලි ගෙවන්න කියලා. මැයි මාසේ ඉඳන් සර් මේ වෙනකන් අපිට ආමිකට සල්ලි ගෙවා ගන්න බැරි වුණා සර්. එතන තියෙනවා සර් බිලියන් එතන යම් කිසි ප්‍රමාණයක් තියෙනවා සර් ආමිකෙන් අපිට ගෙවන්න. කොන්ට්‍රැක්ටර්ස්ලාට ගෙවන්න. පොඩ්ඩක් ඉන්න සෙක්‍රටරි දැන් මේකේ මේ මොකක්වත් නැද්ද සමීකරණයක්? මේක දැන් ආණ්ඩුවේ කෑම වලට ගෙවන්නේ හමුදාවට ඇරුණාම හරි ගෙවිය යුතුව තියෙන්නේ තව මොනවටද? නෑ සර් මෙතන බලන්න දැන් කොන්ට්‍රැක්ට්ලා මේ බිඩ් කරනවානේ ප්‍රයිස් එකක් යම්කිසි. ඊට පස්සේ අපි හදනවා අපේ වෙනම TC එකක් තියෙනවා. ඒ TC එක හදනවා වෙනම ෆෙයා මාකට් ප්‍රයිස් එකක් හදනවා. නෑ මම අහුවේ ඒක නෙමෙයි ප්‍රශ්නේ. මම අහුවේ ලේකම්තුමාගෙන් මිලිටරි එකට ඇරෙන්න අවශ්‍යතාවයක් තියනවාද අනිත් රජයේ සේවකයන් කවුරු කාට හරි උදේ දවල් රෑ කෑම දෙන්න? සර් බන්ධනාගාරවලට, ස්පිතාලවලට, පොලිසියට එහෙම නිතියෙන් තියෙනවා. එතකොට බන්ධනාගාර, ස්පිරිතාල සියලුම සේවකයන්ට දෙනවද? ස්පිතාලවල රෝගීන්ට. සමාවෙන්න රෝගීන් නෙවෙයි මං කියන්නේ. මං කියන්නේ රජයේ සේවකයෝ. සුළු සේවකීන්ට පමණක් දෙන්න. එතකොට මේ ඔක්කොටම තියෙන්නේ එක එලවන්ස් එකක්ද? ඒක වෙනස් වෙනවා. ඒ කොහොමද වෙනස් වෙන්නේ? ඒක දැන් හමුදාවල මම දන්න විදිහට සෙන්සස් ඇන්ඩ් ස්ටැටිස්ටික් ඩිපාර්ට්මන්ට් එකෙන් තියෙනවා හදලා. දැන් කිලෝ කැලරි 3500ක් කියවනේ හමුදාවට. ඔව් ඒක සෙන්සස් ඇන්ඩ් ස්ටැටිස්ටික් එකෙන් හදපු තියෙනවා මම හිතන්නේ බාණ්ඩ පැසක් ඒ අනුව තමයි සෝ මිල ගණන්. නෑ මෙහෙමනේ සෙන්සස් ඇන්ඩ් ස්ටැටිස්ටික්ස් එකේ හදන්නේ දුප්පත්කම මයින් එක කොච්චර කිලෝ කැලරි ප්‍රමාණයක් ඕනද කියලානේ මිනිහෙට ජීවත් වෙන්න. ඒගොල්ලෝ හදලා තියෙන්නේ මම දැන් කිලෝ කැලරි 2030ක්ද කොහෙද? ඒක තමයි සාමාන්‍ය. ඒක දරුවෙක්ට අඩුයි, තරුණ කෙනෙක්ට වැඩි, වයස කෙනෙක්ට අඩුයි. එතකොට මේ සොල්දාදුවෝ ඉන්නේ තරුණ කට්ටිය. ඒතකොට ඒගොල්ලන්ට කිලෝ කැලරි 2030 නෙවෙයි 3500ද මම දන්නේ නැහැ කීයද මේගොල්ලෝ if they are fighting force they have to be fit. right? ඒකට අනුව වෙන්නේ නැති ඔක ක්‍රියාත්මක කරනවා ඇත්තේ. එතකොට මම අහන්නේ මේකයි ලේකම්තුමා. දැන් අර ඩිරෙක්ටර් ජෙනරල් කියපු විදිහට එතන ලොකු ගැටලුවක් තියෙනවානේ මේ ප්‍රශ්නේ විසඳ ගන්න. ඒතර කන්න දෙන්නේ නැතුව සෝල්ජර්ස්ලා අඩු වෙනවා නම් ඇක්ටිව් සර්විස් එකේ ඒක ලොකු ගැටලුවක්නේ රටක් හැටියට. හරි එතකොට මම අහන්නේ එතකොට ඒක ඇඩ්ජස්ට්මන්ට් එකක් වෙන්න ඉන්ෆ්ලේෂන් ඇඩ්ජස්ට්මන්ට් එකක් වෙන්න ෆුඩ් ඉන්ෆ්ලේෂන් එකට අනුව යම්කිසි සමීකරණයක් තියෙනවද නැද්ද? මොකද ජනවාරි මාසේ එකඟ වෙච්ච ප්‍රයිස් එක ජුනයි තියනවද? ඔව් මෙහෙමයි සර්. අපි දැන් මුලින්ම අපි ගොන් 2023ට යම්කිසි ප්‍රයිස් එකක් ඩිසයිඩ් කරනවා දෙසැම්බර් මාසේ අන්තිම වෙනකොට. එතකොට මේ ත්‍රිමාසිකව ඒකේ ප්‍රයිස් රිවිෂන් එක යනවා. ඒතකොට ඒ අනුව මාකට් එකේ ප්‍රයිස් එක අඩු වැඩි වෙනකොට ඒ අනුව ප්‍රයිස් චේන්ජ් එකක් වෙනවා. එහෙම එකක් වෙන්නේ. ඒක මොකක්ද ඒකට සමීකරණය මොකක්ද? ඒක සර් එතින් අපි හදාගන්න ෆෙයා මාකට් ප්‍රයිස් එකක් හදා ගන්නවා. කවුද ෆෙයා මාකට් ප්‍රයිස් එක හදන්නේ? හදන්නේ මේ MOD එකේ වෙනම TC එකක් තියෙනවා ඒකට. TC එක මොනවද? ෆෙයා මාකට් ප්‍රයිස් එක මේ ට්‍රාන්ස්පරන්ට් තියෙනවා. අපි ගන්න සෙන්සර් ඩිපාර්ට්මන්ට් එක එතකොට ගුජන්ස් මේක හෙක්ටර් කොබ්බයක් අඩුව ආයතනයේ ඒවෙන් ප්‍රයිසස් අරගෙන සහ ඊට අමතරව ප්‍රොසෙස් තුනේම වෙනම මාකට් සේව එකක් කරනවා. ෆෝසස් මොනවද මාකට් සේවය කරන්නේ? පොඩ්ඩක් ඔබතුමා මොකද්ද කියන්න උත්සාහ කරනවා? සප්ලයර්ගේ ප්‍රයිස් එකට තමයි මේ ඇඩ්ජස්ට්මන්ට් එක කරන්නේ. එතකොට සප්ලයර් මේ මාසේ චිකන් කිලෝ එකක් රුපියල් 900ට දෙන්න තිබ්බනම් මාකට් ෆ්ලක්චුවේෂන් එකත් එක්ක එයාගේ ප්‍රයිස් එක තමයි ඇඩ්ජස්ට් කරන්නේ. නමුත් අපේ ඇලවන්ස් එක වෙනස් වෙන්නේ නැහැ. අපේ ඇලවන්ස් එක ලාස්ට් ඇඩ්ජස්ට්මන්ට් එක උනේ 2022 මාර්තු. ඒ කියන්නේ ස්ටේ අවුට් නේ මොනවද කියන්නේ ස්ටේ ඉන් නෙවෙයි ස්ටේ අවුට් කට්ටිය. දෙගොල්ලටම sorry එතකොට සමාවෙන්න 1 minute. එතකොට ස්ටේ ඉන් එකට අවශ්‍ය වෙන්නේ නැහැනේ. ස්ටේ ඉන් එකට ඒගොල්ලොන්ට කැම දෙනවනේ. ස්ටේ ඉන් එකටත් දෙන්න අපිට අපර් ලිමිට් එකක් තියෙනවා. ඒක ඇතුලේ තමයි අපි කන්න දෙන්නේ. එහෙම නැතුව අපිට එතකොට අපි හිතමු සප්ලයර්ගේ ප්‍රයිස් එක වැඩි වුණා. එතකොට මීල් එකෙන් තමයි ඇඩ්ජස්ට් වෙන්නේ. ඒ කියන්නේ කිලෝ කැලරි 3500 3000 වෙනවා. ඒ කියන්නේ කැලරි ගන්න සහ ඒ කියන්නේ ඕල්ටර්නේටිව්ස් වලට අපිට යන්න වෙනවා. සමහරලාට චිකන් දෙන්න බැරි නම් මාළු වලට යන්න වෙනවා ප්‍රයිස් ඇඩ්ජස්ට්මන්ට් එකත් එක්ක. ඇත්තටම කැලරීස් ප්‍රමාණය ඔය මේකත් එක්ක මම නම් දැක්කේ නෑ. ඒ කියන්නේ කම්පෙයාර් කරනවා. එන අපිට කියවන 3500ක්. ඔව් 3500 තියෙනවා අපේ ලිමිට් එක තියෙනවා. නමුත් මට චෙක් කරන්න අපේ රටේ සාමාන්‍යයෙන් වයස 30ක වයස 25ක 30ක පුද්ගලයෙක්ගේ
කිලෝ කැලරි ප්‍රමාණය මොකක්ද කියලා දවසකට? ඒක අපි කම්පෙයාර් කරන්නේ නැහැ සර්. මෙතන අර ගාන තමයි අපේ ප්‍රයිස් එක තමයි සර් ලිමිටේෂන් එක වෙන්නේ. සර් දැන් මේකේ ඇත්තටම අපිට අවශ්‍යතාවය තියෙන්නේ අපේ ගිය අවුරුද්දේ කැරිට් ෆෝඩ් එකක් ආවා 18 බිලියන්. 18 බිලියන්. ඒ ටික අපි කොන්ට්‍රැක්ටර්ස්ලට ගෙවන්න නැතුව අපිට කන්න මට තේරෙනවා මම මේ බලන්නේ වෙන විදියකට මේක දිහා. ඕගොල්ලෝ හැමදාම බලන්නේ ওই විදියටනේ. මම බලන්නේ I am looking at it from a different angle completely. Right? What is the objective? The objective is to make sure our soldiers, our officers, people who are protecting this nation are prepared at any time to get into action, no? Isn't that the case? Yes. Sir, correct sir, 100% correct sir, because we are considered about that soldier. මේ මිනිස්සයා සර් වෙපන් එකකුත් කරේ තියාගෙන 24 hours duty එකක් කරන්නේ. මේ නිසයි සර් කැලරිස් 3400කට මේ මෙනු එක හරි ලස්සන ඔබතුමා කියන්නේ කිලෝ කැලරි 3400 කිලෝ කැලරි 3400කට. ඒකේ සර් ඇත්තටම ඉන්ක්ලූඩ් වෙනවා උදේට මාළු එකක් එනවා, දවල්ට චිකන් එකක් එනවා, රැට එක්ක චිකන් හරි මාළු හරි එනවා, තුන් වේලට මීල්ස් 3ක් එනවා සර්. ඒ කියන්නේ ෆිෂ් ෂෝ මීට් එකක් එනවා සර්. එතකොට මේ හෙවි මෙනු එකක් අපේ ආමි එකේ දෙන්නේ සර්. මෙනු එකක් අපි කන්සිඩර් කරලා තමයි මේ මෙනු එක තමයි සර් අපි කොන්ට්‍රැක්ටර්ස්ලට එවෝඩ් කරන්නේ. ඔව් ඉතින් ඒ ඕගොල්ලෝ ඒක චෙක් කරනවාද මේ දැන් මෙතුමා කියන විදිහට ඒක චෙක් වෙන්නේ නැහැ නේ කිලෝ කැලරි. ඒක අපේ සර් ආමි එකේ මෙඩිකල් බෝඩ් එකක් ඉන්නවා ડોක්ටර්ස්ලාගේ, ඩයිටීෂියන්ස්ලා. ඒ කට්ටිය තමයි අපිට මේ මෙනු එක මේ සෝල්ජර්ට මේ උදේට දවල්ට රැයට කියලා සර් වෙනම මෙනු එක අපිට සිලෙක්ට් කරලා දෙන්නේ. ඒක තමයි සර් අපේ කෝඩ් කරන්න දෙන්නේ. ඒක හරි. මං අහන්නේ ඕගොල්ලෝ මේක රැන්ඩම් චෙක් කරනවද? සර් චෙක් කරනවා. සර් මට මෙතෙන්දී හයිලයිට් කරන්න ඕනේ වුණේ සර්. මෙතෙන්දී හයිලයිට් කරන්න මට සර්ට කිලෝ 3400 කියන එක හයිලයිට් කරන්න ඕනේ වුණේ. අපි කොන්ට්‍රැක්ටර්ස්ලට මේක කන්ටිනියස්ලි මේගොල්ලන්ගේ මන්ත්ලි මේගොල්ලන්ගේ පේමන්ට් එක නොකළාම මේගොල්ලෝ දෙන්නේ සර් අපිට ඕල්ටර්නේටිව්ස්. ඒ කියන්නේ එළුමස් දෙන එකට මාළු දෙනවා. මට තේරෙනවා. එතකොට මාළු දෙන එකට සර් හාල් මැස්සු දෙනවා. මෙන්න මෙතෙන්දී කොන්ට්‍රැක්ට් එක අපේ සෝල්ජර්ස්ලගේ මොරාල් එක වැටෙනවා සර්. අපේ ලිවින් ඉන් ස්පෙෂලි ලිවින් ඉන් සෝල්ජර්ස්ලගේ. මේක තමයි මට සර්ට හයිලයිට් කරන්න ඕන වුණේ මේ මෙනු එකට සම්බන්ධව කිලෝ කැලරි 3400ක් ගැන ඉන්ක්ලූඩ් කරේ. එතෙන්දී සර් දැන් අපි මේ කාලේ මේ වෙනකොට සර් නොවැම්බර් ඩිසෙම්බර් වෙනකොට සර් ගිය අවුරුද්දේ අපිට තිබුණ නැහැ. ගිය අවුරුද්දේ අපි බොහොම අමාරුවෙන් ගිය අවුරුද්දේ දැන් ඕගොල්ලෝගේ මුළු ඩයට් බජට් එක කීයද? මේ ආමි එකේ සර් මිලියන 55යි සර්. මේ අවුරුද්දේ 2023 මිලියන 55යි සර් අපි දාලා තිබ්බේ සම්පූර්ණයෙන්. නමුත් සර් මේ වෙනකොට ඇක්චුවල් එක බිලියන් 31යි ගිහින් තියෙන්නේ සර්. මේ පාර දීලා තියෙනවානේ බිලියන 20ක් තියෙනවානේ ඩයට්ස් ඇන්ඩ් යුනිෆෝම්ස්. ඒ ඩයට්ස් වල විතරයි බිලියන 17 කීයද? බිලියන කීයද ඩයට්ස් වලට? ඩයට්ස් වලට සර් බිලියන් අපේ ඇක්චුවල් ගාන සර් මේ අවුරුද්දට මේ ඩිසෙම්බර් නැතුව බිලියන් 31ක් සර් ඇක්චුවල් ගාන. හරිනේ. හැබැයි දැන් මේ ලේකන්තුමා දැන් 22යි රිවයිස් බජට් එකේ තියෙන්නේ ඩයට්ස් ඇන්ඩ් යුනිෆෝම් බිලියන 20යිනේ. සර් අපි මෙතනදී අපි ඉස්සරෝම මේක ප්‍රොපෝස් කරේ සර් අපේ ප්‍රොපෝස් බජට් එක ආමි එකේ බිලියන් 55යි. නමුත් සර් අපිට හම්බුනේ ඉස්සරෝම බිලියන් 24යි සර්. ඊට පස්සේ ඒකට ඇඩ් වුණා සර් තව බිලියන් 5ක් බිලියන් 29යි. නමුත් සර් ගිය අවුරුද්දේ මේ අවුරුද්දට අපි බ්‍රෝඩ් ෆෝවර්ඩ් කරා සර් බිලියන් 15ක්. මෙතනයි සර් තියෙන ගැටලුව අපි ගිය අවුරුද්දේ අපිට තිබුණ එකෙන් මේ අවුරුද්දට බ්‍රෝඩ් ෆෝවර්ඩ් කරා බිලියන් 15ක්. මට තේරෙනවා. එතකොට මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්ද? ඒ කියන්නේ අඩුම ගානේ අපිට පුළුවන් වෙන්න ඕනේ මේ කිලෝ කැලරි 3400ක මේ කෑම වේලක් දෙන්න මේ අපේ සටන් කරන කට්ටියට. ඒක දෙන්න බැරි නම් රටක් හැටියට වැඩක් නැහැ නේ. සර් පැහැදිලි මට මේක ඕන වුණේ සර්ට මේක පැහැදිලි කරන්න. ඒ නිසායි සර් අපි මේ බජට් එකට නැවත රික්වෙස්ට් එකක් කරේ ආමික පැත්තෙන් සර් 16.5 බිලියන් අපි රික්වෙස්ට් එකක් කරේ. අපි ආමිකක් වශයෙන් සර් මේ ප්‍රොපෝස් කරේ ඕකයි සර්. ඔව්. එතකොට මේ ප්‍රශ්නේ මේ කැරි ෆෝවර්ඩ් එක වෙන මේ ගෙවල ඉවර කරලා සර් මේ කට්ටියට ඉදිරියේදී ඔය අවශ්‍ය මිනිමම් කිලෝ කැලරි ප්‍රමාණය දෙන්න පුළුවන්ද මේ කරන ඇමෙන්ඩ්මන්ට් එක හරහා? පුළුවන් සර්. පුළුවන් සර්. ඕකේ. දැන් ඉදිරියට යනකොට අපිට බැරිද මේ ලේකම්තුමා මේකට මොකක් හරි ට්‍රාන්ස්පේරන්ට් මෙකැනිසම් එකක් යොදා ගන්න. මොකද අපි කොන්ට්‍රැක්ටර් කියන දේ මත
මේ ඒක පිළිගන්න අවශ්‍යද? දැනටමත් ඇත්තට ඒ සපයන ආහාර සම්බන්ධයෙන් ප්‍රොසෙස් තුනේම ඒවා චෙක් කරලා ඒවා බාර ගන්න වෙනම කමිටු තියෙනවා. ඒතකොට ඒවැ නිර්දේශ මත තමයි මේ බාර ගැනීම සිදු වෙන්නේ. ඒ නිසා ඔය කොන්ට්‍රැක්ටර්ස්ලා කියන්නේ ඔකට ඕපන් කම්පිටිටිව් බිඩින් තියනවාද? සර් එහෙම යන්නේ ඕපන් කම්පිටිටිව් බිඩින්ස් යන්නේ. දැන් සාමාන්‍යයෙන් මේ කී දෙනෙක් විතර වඩා බිඩ් කරනවද නැත්නම් එකම කට්ටියද දිගටම කරන්නේ? සර් ඇත්ත සත්‍ය කතාව ඉතින් මෙහෙමයි දැන් එතන සාමාන්‍යයෙන් කොන්ට්‍රැක්ට්ලා 25ක් 30ක් අතර ප්‍රමාණයක් තමයි එන්නේ හැමදාම. ඒතකොට ඒ කණ්ඩායමම තමයි ඉතින් ඔය උතන ඉන්නේ. ඉතින් ඒක දැන් මේක ඇත්තට සාමාන්‍යයෙන් පොඩි කොන්ට්‍රැක්ට් කෙනෙකුට ගන්න බොහොම අමාරුයි. ඒ කියන්නේ මේකේ බිඩ් වැලියු එක පවා බිලියන ගාණක් වෙනවා බිඩ් බොන්ඩ් එක පවා ඒක ස්ථිර මේ වැලියු එක අනුව. එතකොට සාමාන්‍ය පොඩි කොන්ට්‍රැක්ට් කෙනෙක් මෙතෙන් ඇතුල් වෙන්නේ නැහැ බොහොම කලාතුරකින් තමයි ඇතුල් වෙන්නේ. ඇත්තට මේ අපි මේක ඉතිහාසය හොයලා බැලුවොත් එහෙම අපි ගත්තොත් අවුරුදු ගානක ඉඳන් බොහොම සමාන කොන්ත්‍රාත් කරුවන් පිරිසක් තමයි මේකට සම්බන්ධ වෙලා ඉන්නේ. මේක පැත්තේ මේ භාණ්ඩාගාර මෙහෙයුම් දෙපාර්තමේන්තුව පැත්තෙන් අපේ තියෙන වෙනම කියවීමක් ඒක තමයි අපි හැම අවුරුද්දෙම මේකේ මාස 3ක් විතර අපි ඉස්සරහට ගේනවා බිල්. ඒක තමයි අපේ මේ මාස 3ක් විතර ඉස්සරහට යනවා. ගිය අවුරුද්දේ අපේ අර තිබිච්ච ඉකොනොමික් ක්‍රයිසිස් එකත් එක්ක ඊට වැඩි වැඩි ගාණක් අපිට ගේන්න සිද්ධ වුණා ප්‍රොසෙස් තුනේම. ඒ ටෝටල් එකත් මේකට ඇඩ් වෙලා තියෙනවා. ඒක අපි පිළිගන්නවා. ඒකත් පිළිගන්නවා. හැබැයි මෙතන මේ ඉම්පැක්ට් එකට ලොකු බලපෑමක් වුණේ අපි අප්‍රේල් ඉඳලා ලිවින් අවුට් අයගේ මම හිතන්නේ අර එලවන්ස් එක වැඩි කරලා ඒක 600 ඉඳලා 900 වැඩි කරා කිව්වනේ. ඒක ලොකු ඉම්පැක්ට් එකක් වුණා. මෙතන ඒකින් දවරලා මේකොල්ලන්ට ඒකස කෙලින්ම පඩියට ඇඩ් වෙලා යන්නේ හින්දාවල ඒක පඩියත් එක්ක අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ඒකට අපිට මට ඒකට සල්ලි රිලීස් කරන්නත් වෙනවා අපේ දෙපාර්තමේන්තුව හැටියට. එතකොට මේ ප්‍රමාණය අපි මේ වෙනකොට එයාර්ෆෝස් නේවි වල මේක අයින් කරලා තියෙන නිසා අපි දැන් 1 month වලට අඩු කරනවා මේ month එකේ අවුට්ස්ටෑන්ඩින් බිල් එක. ඒකින් දවරලා මේක මේ ආමියකට පමණක් සීමා වෙච්ච ප්‍රශ්නයක්. මං හිතනවා අපිට මේක දී ගන්න පුළුවන් වුණොත් එහෙම මේ ඇඩිෂනල් ඇලොකේෂන් එක 2023 තියෙන අවුට්ස්ටෑන්ඩින් බිල් ටික ඇඩ්‍රස් කරගන්න පුළුවන් වෙයි. ඒගොල්ලෝ යටතේ තියෙන. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේකේ එකම එක ප්‍රශ්නයක් තියෙන්නේ මේගොල්ලෝ කමිට්මන්ට් එක ගියේ කොහොමද කියලා. ඇලොකේෂන් එකක් නැතුව. ඒක ඔයගොල්ලන්ගේ ඉන්ටර්නල් ප්‍රශ්නයක්. සර් දැන් මේකේ තව පොඩි පැත්තක් තියෙනවා. දැන් අර දිලිප් කිව්වා වගේ මේකේ බිල් දිග දිගටම ගෙවීම එක හේතුවක්. අනිත් එක සර් දැන් 24 ඉඳලා අපි මේක වෙනස් කරලා තියෙනවා. දැන් බජට් පොතේ ආහාර සහ නිල ඇඳුම් කියලා එක කෝඩ් එකකින් යන්නේ. හැබැයි දැන් 24 ඉඳලා අපි දැන් කඩලා තියෙනවා ආහාර වෙනම නිල ඇඳුම් වෙනම ලිවින් ඉන් ලිවින් අවුට් කියලා දෙකම කඩලා තියෙනවා. සර් එතකොට පැහැදිලිවම 24 දී හඳුනා ගන්න පුළුවන් ටෙන්ඩර් එකක ගාන උනත් පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් විදිහට මේ පාර කරලා තියෙනවා සර් 24. ඒක හොඳයි. දැන් මේ බොහෝ දෙනා කතා වෙන කාරණාව මේකේ නැති වුණාට මොකද මේ ඔක්කොම එක බජට් හෙඩ් එකක් හරහානේ යන්නේ. මේ ඔය headquarters expenses hari maintenance expenses of headquarters, the large building that is near the parliament. ඒක කම්පෙයාර් කරාම ඔය බජට්ස් වල කොයි වගේ ප්‍රමාණයක්ද යන්නේ සාමාන්‍යයෙන් මේ ඒකේ මේන්ටේන් කරන ලයිට් බිල් ගෙවන්න, වතුර බිල් ගෙවන්න ඒවට, AC bill ගෙවන්න. What is actually, tell me, you're the head, what is the cost of that building? ඒකේ මුළු cost එක මොකද්ද ඔය හදන ලොකු building එක? ඒ හදලා ඉවරද building එක? නෑ සර් තාම හදලා දැන් 160ක් විතර වැඩ කටයුතු ඉවරයි. ඒකේ cost එක මොකද්ද 160ක? මම දන්නේ 250 billion around. Huh? 250 billion? Sir, billion 60 million. බිලියන 60.886යි. TC එක. TC එක බිලියන 60යි වීදම් කරලා තියෙනවා බිලියන 250. ඉවස්සලා තියෙනවා. සර් දැනට අපිට තියෙන approved TC එක තියෙන බිලියන 60.886යි. දැනට ගිහිලා තියෙනවා 2022 දෙසැම්බර් 31 වෙනකොට බිලියන 45ක වියදමක් පෙන්නනවා. 23 estimate එකේ බිලියන 7ක් දීලා තියෙනවා. 24 බිලියන 9ක් තියෙනවා. එතකොට බිලියන් 250 නෙවෙයිනේ. ඔය සර් ආපහු රිවයිස් එස්ටිමේට් එක හැදුවා නේද? රිවයිස්ඩ් එකේ කැබිනට් ඇප්‍රූවල් එක තාම අපිට ඇවිල්ලා නැහැ. එතකොට මේකේ ඔරිජිනල් කොස්ට් එක බලාපොරොත්තුනේ කීයක්ද? මොකද මට මතකයි කියනවා ගෝල් ෆේස් එකේ අර ඉඩම වික්කයින් පස්සේ ඒ සල්ලි තමයි පාවිච්චි කරන්න කියලා මේක හදන්න. ගෝල් ෆේස් ඉඩම විකුණලා කොච්චර හම්බුණාද? ඩොලර් මිලියන 250ක් කොහෙද නේද? උනසේ බිලියන 55යි පාරත් එක්ක අකුරේ ගොඩ
පාරත් එක්කම බිලියන 55ක් තමයි ඔරිජිනල් TC එක තිබුණේ. දැන් එතකොට දැන් මට කියන්නකෝ දැන් ඕගොල්ලෝන්ගේ මේක හදලා ඉවරනකොට කොච්චර වියදම් වෙනවද කියලා. ඔරිජිනල් එක වැඩක් නැහැ නේ. ඒක සදර රිවයිස් එස්ටිමේට් එකක් යනවා ඒක පොඩ්ඩක් සරක්. එහෙම කියන්න බෑනේ මෙතන මේ සොල්දාදුවන්ට කන්න නැල්ලු. මාස් කෑල්ලක් දෙන්න බැරිලු පරිපූර්ණ මොනවාද මේ හාල් මැස්සෝ දෙනවලු. ඕගොල්ලෝ දැනගන්න ඕනේ බිල්ඩිමට කොච්චර යනවද කියලා. සොල්දාදුව අස් වෙනවලු කන්න නැතුව. බිල්ඩිමක්ද ඔයාලට අවශ්‍ය සොල්දාදුවම මේන්ටේන් කරන එකද? මගේ ප්‍රශ්න කෙලින් උත්තරයක් දෙන්න ඔබතුමානේ ප්‍රධානියා මේකේ. මේ බිල්ඩිමේ කොස්ට් එක මොකක්ද එස්ටිමේට් කරලා තියෙන්නේ? සර් මූලික වශයෙන් නම් බිලියන 60ක් නමුත් ආයි රිවයිස් එස්ටිමේට් එකක් යනවා සර් මගේ ළඟ ඒ ඉලක්කම නෑ ඔබතුමා කියන්නේ බිලියන 250ක් කියලා. ඒ ආසන ප්‍රවසර ආපහු රිවයිස් එස්ටිමේට් එකක් යනවා. ඉතින් බිලියන 60 ඉඳලා බිලියන 250ක් කියන්නේ මහා ලොකු වෙනසක් නේ. ඒක සර් අපි පොඩ්ඩක් ඒක නිවැරදි කරලා බලලා මම කියන්න වෙන. අපිට මම ඩිරෙක්ටිව් එකක් දෙනවා කරුණාකරලා තියාගන්න අපිට සම්පූර්ණ මේකේ ඔරිජිනල් එස්ටිමේට් එක මොකද්ද කොහොමද මේක ෆයිනෑන්ස් කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් අලුත් එස්ටිමේට් එක කීයද කොච්චර වියදම් වෙලා තියෙනවද තව කොච්චර වියදම් කරන්න තියෙනවද ඒ මුදල් කොහෙන්ද ලබා ගන්නෙ කියන එක පිළිබඳව අපිව දැනුවත් කරන්න. ඒ කියන්නේ තාම 60යි හදලා තියෙන්නේ නේ. ඔතන 60කට ආසන්න ප්‍රමාණය. කොයි කාලේ වීද ඉවරනකොට? දැසර දැන් අපේ අතර MOD මිනිස්ට්‍රියේ තියෙන්නේ දැනට ආරක්ෂක මානවික ප්‍රධානී කාර්යාලය හදපු බිල්ඩින් එක තමයි MOD එක පවත්වාගෙන යන්නේ. එතකොට එයාපෝස් එක ලබන 2024 පෙබරවාරි වගේ එයාපෝස් බිල්ඩින් එක හදලා නිම කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. එතකොට නේවි බිල්ඩින් එක ලබන අවුරුද්දේ ජුලයි විතර වගේ තමයි ටාගට් කරගෙන යන්නේ. ඊට අමතරව ආරක්ෂක අමාත්‍යාංශ බිල්ඩින් එකත් 24 අගෝස්තු වගේ කාලෙ වෙනකොට අවසන් වෙයි කියලා තමයි බලාපොරොත්තු තියෙන්නේ. ඒකේ ඒකේ එනර්ජි කොස්ට් එක කොච්චර විතර වෙනවද මාසෙකට? සාමාන්‍යයෙන් සෝලා දාලා තියෙනවද ඒක? නෑ සෝලා නෑ. සාමාන්‍යයෙන්. ඒ කියන්නේ ඕගොල්ලෝ ජෙනරේට් කරගන්න ඕගොල්ලන්ගේ ඉලෙක්ට්‍රිසිටි. නෑ සර්. ග්‍රිඩ් එකෙන්ද ගන්න? සාමාන්‍ය ග්‍රිඩ් එකෙන් ගන්න. සර් මේ මාසෙකට මිලියන 75ත් මිලියන 84 ගාණක් එනවා ලයිට් බිල. ලයිට් බිල බිලියන 80ක්. ඔව්. මිලියන් සර් මිලියන්. ඔව් මම දන්නවා මිලියන් 80ක්. මම දන්නේ ඉතින් මේවා ප්‍රමුඛතාවයල් මොනවද කියලා කල්පනා කරන්න ඕන. I was going to ask one other question. So therefore we have no objection in approving this. But I think you need to be proactive in this matter. You know, I think as this committee, it's our responsibility to ensure that these people are at least properly fed. You know, you can't expect anything other than, you know, leaving the force if you can't afford a meal, no? That's basic. So I think you need to prioritize what your expenses are. I mean, if you look at, you know, 15 billion, no, you said but you don't know whether how much for diets, how much for uniforms are. What is the annual general cost of the contract for a year for the food for the army? ඔය කොන්ට්‍රැක්ට් එකකට සර් මේ අවුරුද්දේ ඇනුවල් එක තියෙන අපේ ප්‍රොපෝස් කරේ 55 බිලියන්ස් නමුත් සර් ඇක්චුවල් එක ඇවිල්ලා තියෙන්නේ 31 සර් නෑ මම දන්නවා මම අහන්නේ කොන්ට්‍රැක්ට් ෆුඩ් කොන්ට්‍රැක්ට් එක කීයද මේ අවුරුද්දේ ඒ කියන්නේ ඒක තමයි සර් ඒක තමයි සර් 31 billion ඔව් සර් that is only for the food, army food sir army no. Right. So we will approve that, but you need to relook at this in terms of ensuring that these young men and women get a nutritious meal. I mean, I think that is a basic requirement. I was actually going to ask you, Mr. Secretary, whether there is any additional money that you can spare from this massive defense budget
you know, we have a, in fact, I had made a note and I was going to ask you to join us at some point, maybe perhaps next week. Whether there is any monies that you can reallocate from this large defense budget for girls who are unable to go to school because they can't afford sanitary napkins. This is a discussion that has been happening here, and we are trying to find a way. So we are trying to see whether we can reallocate small amounts even, because I think it will cost ballpark about 5 billion rupees a year. Right? The total cost will be about 11 billion. හරි අපි බලාපොරොත්තු වෙන්නේ වවුචර් එකක් දුන්නොත් ඕනක් පුද්ගලයා විතරක් ඒ වවුචර් එක ගන්න self selection එකක් තියෙයි. එතකොට මේ වවුචර් එක අපිට පුළුවන් කඩේට දුන්නාම ඒක වෙන ක්‍රමයකින් අපිට ඒ කඩේට අද ඉලෙක්ට්‍රොනික පේමන්ට්ස් තියෙනවා ලොකු අමාරු දෙයක් නෙමෙයි ඒක කරගන්න පුළුවන්. අපිට බිලියන් 11ක් හැමෝටම හැම ගෑනු දරුවටම දුන්නොත් හැම ගෑනු දරුවටම අවශ්‍ය වෙන්නේ නැහැ. self selection එකකින් බිලියන් 5ක් බිලියන් 6ක් විතර අපිට රීඇලොකේට් කරගන්න අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් ලේකම්තුමාගෙන් මං අහන්නේ ආමිකට අපි දෙනවා බිලියන් 300 කීයක්ද එන අවුරුද්දේ ඩිෆෙන්ස් එකට කොච්චර දෙනවද ඔක්කොම ඩිෆෙන්ස් එකට කොච්චර දෙනවද 386ක් සර් මේ නැෂනල් සිකියුරිටි 386ක් නෑනේ 360ක් රිකරන් 50ක් 410 යන්නේ. සර් ඒක ඇතුලේ තියෙනවා අර කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ඩිසාස්ටර් මැනේජ්මන්ට් ඒව ටික අයින් කරාම හරි පොඩි ඒවා අයින් කරාම හරි ඩිෆෙන්ස් එකට 410ක් තියෙනවනේ 423 Ministry of Defence. Ministry of Defence I am looking at 410 billion. හරි බිලියන් 410ක් ඔක්කොම වෙන් කරලා තියෙනවා. මම අහන්නේ මේ දරුවෝ කී දෙනෙක් ඉන්නවද අපේ මේ ඇසෙස්මන්ට් එකට අනුව? This is maybe not exactly relevant to this, but this is the biggest budget. Billion 410. හරි? එතකොට අපිට පුළුවන් වෙයිද ෆිනෑන්ස් මේ මිනිස්ට්‍රියේ බජට් එක ගන්න දවසේ අපිට රීඇලොකේෂන් එකක් තැන් වලින් ගෙනල්ලා අපිට එහෙම් මෙහෙන් එකතු කරලා මිලියන් 500 මිලියන් 200 ඔහොම එකතු කරලා අපිට බිලියන් 6ක විතර ප්‍රමාණයක් හොයාගන්න පුළුවන් වේද? මොකද මම හිතන්නේ ඉස්සෙල්ලාම අපි මේක තේරුම් ගන්න ඕනේ මේ ඇත්ත තත්වයක් මේක. මේක යථාර්ථය. මේක තමයි යථාර්ථය. මේක අසාධාරණයි කියන එක තමයි අපේ මතය. ඒ නිසා මුදල් කොමිටුව හැටියට අපි මේකේ ප්‍රෝග්‍රෙසිව් ස්ටෙප් එකක් අරගෙන විමෙන්ස් කෝකස් එකත් එක්ක කතා කරලා අධ්‍යාපන අමාත්‍යාංශත් එක්ක කතා කරලා නිකන් දෙනවා කියන එක හැමෝටම දෙන්න ඕනේ නැහැ. දැන් අපි යුනිෆෝම් දෙනවනේ. හැමෝටම යුනිෆෝම් දෙන්න ඕනේද? මම හිතන්නේ හැමෝටම යුනිෆෝම් අවශ්‍යයි කියලා. යුනිෆෝම් දෙන්න ඕනේ අවශ්‍ය දරුවන්ට. දැන් අපි සැනිටරි නැප්කින් දෙනවා නම් හැම ගෑනු දරුවටම ඒ අවශ්‍ය වයසේ අවශ්‍ය වෙන බලාපොරොත්තු වෙන්නේ නැහැ ගන්න. හැබැයි සමහර අම්මලාට මේක එෆෝඩ් කරන්න බෑ. දැන් මෙතුමා කිව්වා කෑම එකේ අඩුපාඩු නිසා ආමියකින් එළියට ගිහිල්ලා තියෙනවා කියලා 30000ක් විතර. කී දෙනෙක් දරුවෝ ඉස්කෝලේ නැද්ද කියලා දන්නවද මේ ප්‍රශ්නේ නිසා? කීයද ගන්න? 1.2 million girls. තමයි ඔක්කොම මේ වයස් කාණ්ඩේ ඉන්න. grade 6 to grade 13. 1.2 million girls. එතකොට 1.2 million girls ලගෙන් self selection එකක් දාලා ලක්ෂ 6ක් මේ තෝරගත්තා කියමු මාසෙට රුපියල් 750 ගාන කීයද? Yeah, but then that is for the full amount now? Huh? මාසෙට රුපියල් 750 නේ? ලේකම්තුමා මේ කරන්නේ මේ වැදගත් කාරණාව. ඔබතුමාට පුළුවන් ද අපිට උදව් කරන්න? මුල්ද සර් අවශ්‍ය වෙන්නේ අපේ බජට් එකේ යම්කිසි ප්‍රමාණයක් නෑ මම අහන්නේ මේ ඕගොල්ලන්ට තමයි තියෙන ලොකුම බජට් එක. බිලියන 410ක බජට් එකක් තියෙන ඔබතුමාලට. අපිට මේ මුළු අපි වියදම් කරනවා බිලියන කීයක්ද මේ රිකරන්ට් එක්ස්පෙන්ඩිචර් එක මහලේ මේ ඩෙපියුටි සෙක්‍රටරි බිලියන 2600ක්. මේ බිලියන් 2600න්
අපිට පුළුවන් ද බිලියන 6ක් හොයාගන්න මේ ලක්ෂ 6ක් අපි විශ්වාස කරන අඩු ගානේ ලක්ෂ 6ක් දරුවන්ට මේ සනීපාරක්ෂක පහසුකම් මාසිකට සැරයක් ලබා දෙන්න වවුචර් එකක් දෙන්න. ඒකයි අහන්නේ. ඔබතුමා තමයි බජට් එක හදන්නේ. ඔව් සර්. ඒක සර් අපි දැන් මම අහන්නේ ඔබතුමාගෙන් නෙමෙයි මේ ලේකම්තුමාගෙන්. මුදල් ලේකම්තුමාගෙන් අහන්නේ. දැන් මේ වෙලාවේ සර් එකපාරට දැන් බජට් එක ඩිපාර්ට්මන්ට් සහ මිනිස්ට්‍රීස් වලට බෙදලා තියෙනකොට දැන් අපේ මිසෙලෙනියස් වෝට් එකේ මේ පාර නැහැ. ඔය කියන amount එක බිලියන 6ක් ගන්න ක්‍රමයක් නැහැ. ඉස්සර තිබුණා මේ අවුරුද්දේ නැහැ. ඊට පස්සේ දැන් අනිත් බජට් ආයතන වලින් අඩු කරලා කරන්න පුළුවන්ද කියන එක පොඩ්ඩක් questionable මේ වෙලාවේ එකපාරට උත්තර දෙන්න අමාරුයි. මොකද ටයිට් බජට් එක මේ පාර දීලා තියෙන්නේ. ඉතින් අපේ මොනවද ප්‍රයොරිටි? අපේ දරුවෝ අපිට ප්‍රයොරිටි නැද්ද? පාරවල් වලට කොච්චර දෙනවද? නෑ මෙහෙම නේද සභාවෙත් අපේ තියෙනනේ කන්ස්ට්‍රේන් IMF එකේ ඒතර කැපිටල් වලින් අඩු කරන්න ක්‍රමයක් නැහැ. මොකද කැපිටල් වලින් 4% GDP තියන්න ඕනේ. ඒතකොට එතනින් අපිට ෆ්‍රීස් කරලා වෙන තැනකට රිකරන්ට් වලට ට්‍රාන්ස්ෆර් කරන්න බෑ. ඔබතුමා කියන කොටස කරන්න වෙන්නේ රිකරන්ට් එක ඇතුළෙම. රිකරන්ට් එක ඇතුළෙම කරන්න තියෙන එක. මේ අද කරේ දැන් කරේ කැපිටල් එකෙන් ගෙනාවේ රිකරන්ට් එක. ඒක තමයි 2023 එකක් නෙමෙයි තියෙන්නේ 2024 එකේදී සභාපතිතුමා ඒක මේ පාර කන්ඩිෂන් එකක් විදිහට ඒක දීලා තියෙන්නේ. 2023 නෙමෙයි 24. දැන් අපි 24 කරනකොට ඒතකොට ඒ පැත්ත නෙමෙයි රිකරන්ට් එකෙන් විතරයි කරන්න පුළුවන් වෙන්නේ ඔය වැඩේ. ඒක රිකරන්ට් එකේ මේ වෙලාවේ අපි ගාව ඇත්තට තියෙන්නේ ඔය බජට් ප්‍රොපෝසල් අරවමෙන් පස්සේ බිලියන 6 අතේ තියෙන්නේ. ඉතින් 6 ඇතුලේ එකපාරට උත්තරයක් දෙන්න වෙන තැන් වලින් ප්‍රීස් කරලා කරන්න පුළුවන්ද කියන ටිකක් බලන්න වෙනවා. නෑ මම ඔබතුමාට දැන් කියනවා නෙමෙයි අපිට 10 වෙනිදාටනේ 13 වෙනිදානේ බජට් එක පාස් කරගන්න. ඉතින් අපිට පුළුවන් නම් ෆිනෑන්ස් මිනිස්ට්‍රිය ගන්න 13 වෙනිදානේ ෆිනෑන්ස් මිනිස්ට්‍රියනේ මේ වෙනස්කම් ටික කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි සාධාරණ ඉල්ලීමක් කරන්නේ. මම දන්නවා ඔබලා සියලු දෙනාට මේක අදාළ නැහැ. නමුත් ඔබලා ඉන්න තැන මම ඇහුවේ මොකද ඔබලාගේ තමයි තියෙන ලොකම බජට් එක. ඕගොල්ලන්ට පුළුවන් නම් කියන්න. හරි අපිට බිලියන් එකක් මේ බිලියන් 410න් අපිට බිලියන් එකක් රිලීස් කරන්න පුළුවන්. හරි. ඒ වගේ දැන් අපිට අමාත්‍යාංශ කීයක් තියෙනවද? 30ක් තියෙනවනේ. මේ අමාත්‍යාංශ 30න් අපිට බිලියන් 6ක් එකතු කරගන්න පුළුවන් නම් මේ වැඩේ කරන්න පුළුවන්. මේකේ ලොකුම බජට් එකක් තියෙන්නේ අධ්‍යාපනයේ තියෙන මේ සබ්සිඩිස් වල තියෙන ඉන්එෆිෂන්සිස් අයින් කරගත්තොත් සර් විභාග පැවැත්වීමේ සිට එතන ලොකු ස්පේස් එකක් තියෙනවා කියලා මගේ අදහස. ඒතකොට සර් අධ්‍යාපන අමාත්‍යාංශයේ බජට් එකේම ඇඩ්ජස්ට් කරලා මේක ආරම්භයක් කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් පොත්වලට විභාග පැවැත්වීමට ඒ ගෙවන ගාස්තු අරෝමය බැලුවම සර් ඊටාම අධික සහ ගණන් එතන තියෙනවා. ඉතින් ඒක ඇනලිසිස් එකක් කරලා කරගන්න පුළුවන් වුණොත් මට හිතෙනවා එතන යම් කිසි ස්පේස් එකක් හදාගන්න පුළුවන්. මොකද අනිත් සියලුම අමාත්‍යාංශවල අපි වෙන් කරලා තියෙන්නේ මෙහෙයුම් සහ පරිපාලනය සඳහා ඉතාම අත්‍යවශ්‍ය ප්‍රමාණයක් විතරයි සර්. ඉතින් ඒකින්ද මට හිතෙනවා මගේ පුද්ගලික අදහස වෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයේ විභාග පැවැත්වීම ඔය මං කියන කාරණා ටිකෙන් පොඩ්ඩක් ආයේ රිවිසිට් කරලා බැලුවොත් පුළුවන් සර්. එතන DG අපි ඉල්ලීමක් කරන්නම් ඔබතුමාලට ලිඛිතව මේක ඉදිරිපත් කරන්න. මොකද අපි දැනට සෑහෙන සාකච්ඡා කරලා තියෙන්නේ. පොඩ්ඩක් බලන්න. ඇත්තටම බලන්න අපිට මේ වැඩේ කරන්න පුළුවන්ද කියලා. ඇත්තටම බලලා අපිට මහා ලොකු දෙයක් හැටියට මම දකින්නේ නැහැ. බිලියන 6ක් කියන අපි ඔයගොල්ලන්ට ලියුම ලියලා තියෙනවා. මේ ලියුම අපි උත්තරයක් මේක ලෑස්ති කරා. දැන් ඇත්තටම සර් දැන් මේක මේ අවස්ථාවේ නැතුව අපිට අයවැය හදන වෙලාවේ ප්‍රතිපත්ති මේ තීරණයක් විදිහට තිබුණා නම් නැත්තම් මේක අයවැය යෝජනාවක් වගේ තිබුණා නම් සර් මේක අපිට මේ වෙලාවේ සලකා බලන්න ක්‍රමයක් තිබුණා. නමුත් සර් දැන් මේ අයවැය ඉවර වෙලා අන්තිම මොහොතේ මේක දාන්න ගියාම තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් අපි කොච්චරනම් වෙනස් කරනවද කමිටි ස්ටේජ් එකේ? ඔච්චර ලොකු චේන්ජස් කරේ නෑ නිසා අපි බිලියන් 6ක එකක් ඔහොම අනිත් අමාත්‍යාංශ වලින් අරගෙන කරගෙන අපි අයවැය යෝජනාවක් තිබ්චේවා දැම්ම මිසක් ඔය වගේ ට්‍රාන්ස්ෆර්ස් කවදාවත් කරලා නෑ. ඔයගොල්ලෝ හිතුන්නේ නැද්ද මේ වගේ අයවැය යෝජනාවක් ගේන්න ඕනේ? සර් තිබුණේ නෑ නිසා කිසිම පොලිසි ඩිසිෂන් එකක්වත් එහෙම එකක්වත් කැබිනට් පේපර් එකක්වත් එහෙම තිබුණේ නෑ. එහෙම තිබුණා නම් සර් හරි දැන් අපි ගේනවනේ. දැන් අපි යෝජනාවක් ගෙනලා තියෙනවා මේ මුදල් කමිටුව හරහා. ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ගේ හැකියාව කුමක්ද කියලා. එතකොට අපිට ඒ අනුව ක්‍රියාත්මක වෙන්න පුළුවන්. That's all. So talk. You all see how much excess money you have. If you have excess money, you can allocate back to the treasury so that we can use it for this purpose.
විභාග දීමනා වෙලීම දීමනා ජාති 187ක් තියෙනවා. You are the man, no? You better look at it and you better tell us. You are the man who's running it, not me. Right, thank you. That's all. Everybody else. මම කලින් අධ්‍යාපන අමාත්‍ය හිටි නිසා මම කියන්නේ ඔතන ඇත්තට අපි ගත්තොත් එහෙම නිල ඇඳුම් දෙන එක ගත්තොත් එහෙම නමුත් සියලු දෙනාටම ඒක ඔය නිල ඇඳුම් ගන්න නැහැ. නමුත් ඒ ප්‍රමාණය බජට් වෙනවා. එන්නේ පැත්ත සර් බැලුවොත් එහෙම ඔය අධ්‍යාපන අමාත්‍යාංශය තුලින්ම පුළුවන් ඕක මේ මන්තනිසා ස්පේස් එකක් හදා ගන්න පුළුවන් අධ්‍යාපනයේ ඇතුළෙන්ම. ඉතින් ඇයි අනේ ඔයගොල්ලන්ට බැරි වවුචර් එකක් දෙන්න? ඇයි හැමෝටම මේක නිකන් දෙන්නේ? වවුචර් එකක් දුන්නා නම් ඕන අම්මා ගන්නව නැති අම්මා ගන්නෙ නෑනේ. නැති අම්මා ගන්න ඕන අම්මා ගන්නෙ නෑනේ. දැන් වවුචර්ස් තමයි ඉස්සරහට සජෙස්ට් කරලා තියෙන්නේ දැන් සල්යුෂන්. දැන් 24 දෙන්නේ වවුචර්ස්ද? එහෙමනම් වවුචර්ස් දුන්නා නම් ඒක ඇතුළෙම ඉන්ටර්නලි ඇලොකේෂන් එකක් කරගන්න පුළුවන් වෙයි සමහරවිට. ඒකයි ටෙක්ස්ට් බුක් පින්ටින් වලට දින කියනොත් ඔය ගානම යන්නේ. ඔව් එතනත් පුළුවන්. සර් දැන් මෙතුමා CF එතන ඉඳපෙදි මටත් හිතෙන්නේ සර් මේක ඒක ඇතුළෙම ස්පේස් එකක් තියෙනවා. Right, if you can do that we will අපි බොහොම සන්තෝෂ වෙනවා කරගන්න පුළුවන් වුණොත් අපිට ඒක දැනුවත් කරන්න. Right. Yeah, so the gentleman from the defense can leave. I want the finance ministry officials to stay. I have some other matters I need to take. Thank you very much. Thank you. අපි යුවා මේ අර මේ දැන් ඕගොල්ලෝ එකතු කරන්න යනවානේ tax ගෙවන්න ඕනේ කියලා මේ revenue license මේ renew කරනකොට ඒකට ඕගොල්ලෝන්ගේ වැඩපිළිවෙල මොකක්ද කියලා අපි ලියුමක් එව්වා. දැන් උදාහරණයක් හැටියට දැන් අපි ගියොත් revenue license එක renew කරන්න අපිට tax file එකක් නැත්තම් revenue license renew කරන්න බෑනේ. ඔව් නෑ සභාපතිතුමා ඒක අපි මේ ඉන්ලන්ඩ් රෙවෙනියු එකත් එක්ක කතා කරලා වෙනම එවන්නේ කියලා හිතුවේ ඔබතුමා එපු ඒ කරුණු ටිකට උත්තරේ. එවනවාද ඒක? ඔව්. හරි. කොහොම මේක නෙමෙයි මං ඇහුවේ. අර අපි මේ ડોක්ටර් කපිලගෙන් මේ අපි තුන් හතර පාරක්ම මේ රිමයින්ඩ් කරා ඔබතුමාගෙන් බලා අපිට පොරොන්දු වුණා එවනවා කියලා. නෑ. I mean, submit progress report on the breakdown of 120 budget proposals for 2023. දැන් ඔබතුමාට අපි කලින් මේක මේ ඩිරෙක්ටිව් එක දීලා දැන් මම හිතන්නේ මාසයක් විතර වෙනවා. ඊට පස්සේ ඔබතුමාට අපි කෝල් මම හිතන්නේ සෑහෙන ප්‍රමාණයකුත් ගත්තා. ඒක හදලා තියෙන කියලා එවනවා කියලා කියනවා ඔබතුමා. එවන්නේ නැහැ. ඒක මොකක් හරි හේතුවක් තියනවාද එවන්නේ නැත්තේ? නැත්තම් ඒක සභාපතිතුමා අපි ඒක දැන් රිවිව් කරනවා ඒ බජට් ප්‍රොපෝසල් ටික බලලා ඉවරලා අපි දැන් බදාද මීටින්ග් එකක් තියෙනවා. ඉතින් පස්සේ රිවිව් කරලා අපි එවන්නම් ඒකේ ප්‍රෝග්‍රස් එක. නෑ ඒක තමයි මට දැනගන්න ඕනේ. තව අපි මේ ඔබලට ලියුම් වගේක් කියවලා තියෙනවා ඒ මොකද්ද ඔයගොල්ලෝගේ implementation plan එක කියලා. Now for instance if you go to the RMV and then you won't be able to renew your license, they will say go and open a tax file and come. What probably might happen is the fellow will drive without a revenue license. What do you think? So what measures are you going to take? Are you going to have revenue officials at the what do you call the RMV? Or you have to come up with something. I'm not asking you to respond now. ඔය අනිත් එක දැන් මේ රේට්ස් ගෙවන්න ගෙවල් මේ ලියාපදිංචි කරන ප්‍රාදේශීය සභාවට ගියාම ටැක්ස් ෆයිල් එකක් නැත්නම් ඒව කරන්න බෑනේ නේ? දැනට ප්‍රශ්නයක් නෑ. නෑ මේ 24 ඉඳලා. ඔව් රේට්ස් ගෙවන්න නෙමෙයි බිල්ඩින් ප්ලෑන් එකක් අප්‍රූව් කරගන්න. ඔව් එතකොට අප්‍රූව් කරන්න එතකොට පගාවක් දෙන්න වෙයි. තව පගාව ගන්න වැඩි වෙයි මේ බිල්ඩින් ප්ලෑන් එක අප්‍රූව් කරන පගාව. කොහොමද එතකොට ලෝකල් කවුන්සිල් එකයි එහෙම නැත්නම් ප්‍රාදේශීය සභාවයි IRD එකයි කනෙක්ට් වෙනවද? කනෙක්ට් වෙන්න ඕන සර්. මොකද මේ තාම ඒ ගැන කොහොමද ඉම්ප්ලිමන්ට් කරන්න කියන එක ගැන ඒකනේ ඉම්ප්ලිමන්ට් කරන්න ක්‍රමයක් නැතුව මේවා දාලා වැඩක් නැහැනේ. නෑ ඉම්ප්ලිමන්ට් කරන ක්‍රමය දැන් මොකද ඔය යෝජනාවල් ඔක්කොම IRD එකත් එක්කම ආපුවා. මොකද මේ අපි ගැසට් කරත් අර 10 මේ එක ප්‍රොෆෙෂනල් කැටගරිස් වලට රෙජිස්ටර් වෙන්න කියලා එහෙම ඒගොල්ලෝ වොලන්ටරි ඇවිල්ලා රෙජිස්ටර් වුණේ නැහැ. එතකොට මේ ඒක නිසා තමයි දැන්
රෙජිස්ට්‍රේෂන් එක වෙන මොකකට හරි රික්වයර්මන්ට් එකක් වෙනවා නම් තමයි මිනිස්සු කම්ප්ලයි කරන්නේ. ඒකත් එක්ක තමයි ඔය වෙන දෙයක් ඒ බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකකට හරි බිල්ඩින් ප්ලෑන් ඇප්‍රූවල් එකකට හරි කරන්ට් account එකකට හරි ඕපන් කරන්න යනවා නම් මේ ටැක්ස් ෆයිල් නම්බර් එක අනිවාර්යයෙන්. Anyway, give us your plan to do. Where are we? We are supposed to finish this by December 31st. I don't see any movement. The draft we received Friday on yesterday. I got it yesterday. Actually, it was sent by the LD last Friday because they have made certain amendments in the existing draft because based on the observations made by FIU Central Bank. So there are certain changes made to the draft. And we are looking into these changes what they have made in the draft. Yeah, because this committee is sort of technically involved in this. Yes, sir. So you better we will give an update on that. Yeah, we provide an update. So when do you think, actually, in your honest opinion, that this casino regulator can be the law can be approved? Yes, sir, it will take some time because now the Colombo Port City also they wanted to have certain provisions in this regulatory authority act because there will be only one regulatory authority and that will be applicable for the Port City as well. So we are planning to have another meeting next week. Yeah, because we told them they can't have another casino regulator in the port city and one casino regulator for the rest of the country. It has to be one casino regulator that will regulate all the casinos. Yes. Addressing those concerns. So can you give us an update? When can you give us an update? So before that, sir, we have to, because we have the draft, so we have to consult with other stakeholders as well. We have consulted earlier as well. So with this new revision, we have to discuss with other stakeholders. So who are the other stakeholders? Who have you consulted? For example, the for casino licensees and IRD and other participants. So I think it's better to get their views as well. No, there's nothing about getting their views because you gave us a timeline. In that timeline, you said when the stakeholder engagement was going to take place. So we are behind schedule, right? So we are behind schedule. So and we took your professional undertaking seriously before we approved it. And I told you very clearly, right? We sent you back multiple times and we approved it based on your undertaking that you will finish this by the end of the year. So we expect you to do that. And if you are unable to do that, you will have to tell us, okay, at least by when this is realistically possible, right? Thank you. That's all. Meeting is adjourned. You're watching the Lifetraveler channel.